අයිවන් අදත් මම පූර්ණ මම සහන් මේ අපේ දෙවිනි එපිසෝඩ් එකනේ මචං let's talk අද මොනවද අපි කතා කරන්නේ අද අපි කතා කරන්න යන්නේ මේ අපේ කලින් එපිසෝඩ් එකේ කතා කරපු ටිකේ next version එකනේ ඔව් ඒ කියන්නේ අපි දැන් කලින් එකේ දැන් අපි ඇත්තටම කතා කරේ මේ ස්ටඩීස් වලට ජර්මනිට එන්න කොහොමද කියලා. ඔව්. ඒ කියන්නේ ස්ටඩීස් වලට ජර්මනිට ඇවිල්ලා මෙහෙ කොහොමද සෙටල් ඩවුන් වෙන්නේ ජොබ් එකක් හොයාගන්නේ ඔය සම්පූර්ණ කතන්දරයම කියන්න තමයි අපිට ඕනේ වුණේ. ඔව්. මේ ඒ වුණාට මේ ඒ සම්පූර්ණ කන්ටෙන්ට් එක පොඩ්කාස්ට් එක ලොකු වැඩි. ඒක හින්දා අපි තීරණය කරා ඒක පොඩ්කාස්ට් දෙකකට කරන්න. ඒක දෙවෙනි කොටස තමයි අද කරන්නේ. ඔව්. හෝප්ෆුලි අද ඉවර කරගන්න පුළුවන් වෙයි. වෙයි කියලා හිතමු. ඔව්. බැරි වුණොත් අපි ඔක තවත් එපිසෝඩ් එකකට දික් කරගන්න වෙනවා. ඔව්. දැන් ගිය පාර මොනවද කතා කරේ? අපි කතා කරා මෙහෙ ස්ටඩි ප්‍රෝග්‍රෑම් එකක් කට එන්න මොනවද තියෙන්න ඕන සුදුසුකම්. ඇත්තටම අපි ફોකස් කරේ මාස්ටර් එකකට එන එක නේද? දැන් බැචලර් එකකට එන එක ගැන අපි වෙනම දවසක එහෙම ආපු කෙනෙක්ව ගෙන්නගෙන වීඩියෝ කරනවා කියලා පොරොන්දු වුණා. එතකොට අපි මෙහෙට එන්න ඕන රික්වයර්මන්ට්ස් ගැන කතා කරා. ඊට පස්සේ ස්ටඩි ප්‍රෝග්‍රෑම් එක හොයාගන්න කොහොමද කියලා කතා කරා. ඊට පස්සේ වීසා ප්‍රොසෙස් එක ගැන කතා කරා. ඇප්ලයි කරන තැන ඊට පස්සේ ඇක්සෙප්ටන්ස් ලෙටර් එක එන එක ගැන ඊට පස්සේ වීසා ප්‍රොසෙස් එක ගැන ඊට පස්සේ මෙහෙට එන එක ගැන ෆ්ලයිට් ටිකට් එකක් ගන්න ඒක එයාලයින් තෝරගන්නේ කොහොමද කියන පවා අපි කතා කරා. ඊට පස්සේ අපි එකමඩේෂන් ගැන කතා කරා. ඊට පස්සේ බැංක් account's ගැන කතා කරා. ඊට පස්සේ ස්ටුඩන්ට් ජොබ්ස් මිනි ජොබ්ස් ඒ කියන්නේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මෙහෙ ඇවිල්ලා කරන්න පුළුවන් ජොබ්ස් ගැන කතා කරා නේ. ඊට පස්සේ අපි මෙහෙ ට්‍රාන්ස්පෝර්ට් ඔප්ෂන්ස් ගැන පොඩ්ඩක් කිව්වා. ඔව්. අපි ඒ ගැන තව ටිකක් වැඩිපුර කතා කරන්න පුළුවන් අද. මේ මොකද එදා අපි කිව්වා මේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් එක ගොඩක් හොඳයි. මේ ඇත්තටම මේ වාහනයක් තියෙන එක අත්‍යවශ්‍යම නෑ. ඒ කියන්නේ සිටි එකක ඉන්නවා නම් ඇත්තටම අවශ්‍යම නෑ කියලා කිව්වා. එනකොට අපිට ඔක පොඩ්ඩක් මේ ඉලැබොරේට් කරන්න පුළුවන් අද. ඊට පස්සේ අපි මේ කතා කරන්නේ දැන් වයිෆ් හරි හස්බන්ඩ් හරි ළමයි හරි ඉන්නවා නම් මෙහෙට ගෙන්න ගන්න පුළුවන්ද ඒ ගැන කතා කරා. අද අපි එතන ඉඳන් කතාව පටන් ගමු නේද? පටන් ගමු. ඔව්. මොකද්ද අපි මුලින්ම කතා කරමු. අපි මුලින්ම කතා කරමු නේද මේ කොහොමද මෙහි ක්ලයිමේට් එක ගැන? ක්ලයිමේට් ලංකාවේ වෙනස් නේ? වෙනස්. සෑහෙන වෙනස්. මට වඩා වා තමයි දන්නේ. ඉතින් ක්ලයිමේට් එක ගැන වා තමයි වැඩිපුරම ජර්මනියේ සහ යුරෝපය ඇතුලේ වැඩිපුරම ට්‍රැවල් කරලා තියෙන්නේ. ක්ලයිමේට් එකදී මෙහි සීතලයි මුලින්ම. මේ ඒ කියන්නේ අවුරුද්ද පුරාම සාමාන්‍යයෙන් ලංකාවට සාපේක්ෂව නම් සීතල කාලකුණක් තියෙන පොඩි එක්සෙප්ෂන්ස් තියෙනවා. මොකද සමයකේ ටිකක් රත් කියන්නේ මේ පොඩ ඔව් ඒක පොඩි පීරියඩ් එකකට ටිකක් රස්නේ වෙනවා. ඒත් දවල්ට තමයි රැට ඒත් ටිකක් ආයි සීතලයි. සීතලයි කියන්නේ මේ සාමාන්‍යයෙන් රැට ටෙම්පරේචර් කොහොමද 20 අඩුම තරම 20ටවත් බහිනවා. මේ ඔය රස්නේ දවස්වල උනත් 20ට 19 ඔය වගේ කන වලට බහින්න පුළුවන්. මේ බේසිකලි මෙහෙ සීසන්ස් 4ක් තියෙනවා නේ. ඍතු 4ක් තියෙනවා. ඍතු කියලා කියන්නේ ඍතු. ඔව්. සීත ඍතුව තියෙනවා වින්ටර් එක. ඊට පස්සේ තියෙනවා ස්ප්‍රින්ග් එක. වසන්තය කියලා නේ කියන්නේ. ස්ප්‍රින්ග් එකද වසන්තය කියලා කියන්නේ නැත්නම් ඊට පස්සේ තියෙනවා ග්‍රීෂ්ම ඍතුව. ඒ කියන්නේ සමර එක. ඊට පස්සේ තියෙනවා ඕටම් එක තියෙනවා. කොහමද ඔය හතර තමයි ඍතු හතර. ඕවා එන්නේ එතකොට දැන් සාමාන්‍ය වින්ටර් එක තියෙන්නේ නොවැම්බර් ඉඳන් පෙබරවාරි වගේ. පෙබරවාරි අන්තිම වෙනකන් නේද? ඔව් ඒ වගේ. ඔව්. මාර්ච් වලින් ඉඳන් පටන් ගන්නෙ ස්ප්‍රින්ග් එක. මෙහෙමයි ඔය අර දැන් පෙබරවාරි වරුණ ගමන් ස්ප්‍රින්ග් එක පේන්න පටන් ගන්න නෑ. ට්‍රාන්සිෂන් පීරියඩ් එක හරි ග්‍රේ. මේ ඒ වුණාට සාමාන්‍යයෙන් එහෙම තමයි කියන්නේ. මේ ඊට පස්සේ ස්ප්‍රින්ග් එක තියෙනවා සාමාන්‍ය මාර්තු වල ඉඳන් මැයි විතර වෙනකන්. ඊට පස්සේ මැයි වල ඉඳන් අගෝස්තු සැප්තැම්බර් වගේ වෙනකන් අගෝස්තු වගේ වෙනකන් හොඳ සමයක නේ. සමයක. ඔව්. ඊට පස්සේ සැප්තැම්බර් වල ඉඳන් නොවැම්බර් වගේ වෙනකන් නිකන් ඕටම් එක වගේ ඕටම් නේ. ඔව්නේ. එතකොට කොහොමද වින්ටර් එක? අපි සීසන්ස් ගැන මුලින්ම කියනවා. අපි කතා කරමු වින්ටර් එක ගැන මුලින්ම නේද?
වින්ට් එක ඇත්තටම ටික ඩිප්‍රෙස් නේද මේ පොඩ්ඩක් ඩිප්‍රෙසින් ගතියක් ඔව් ඒ තියෙනවා කියන්නේ සමහර අය කැමති ඇත්තනවා ඔව් සමහර කට්ටිය කැමති ගොඩක්ම මේ වින්ට් එකේ දැන් ඇත්තටම වින්ට් එකත් එක කියන්නේ නෝත් වලටයි සවුත් වලටයි බලපාන විදි දෙකක් නේද සම්පූර්ණයෙන්ම දැන් අපේ මේ ඒක අර දැන් මෙහෙමයි මේ දැන් සාමාන්‍යයෙන් ඔය සීතල කාලේ රස්නේ කාලේ කියලා අපිට දෙකට බෙදා ගන්නත් පුළුවන් ඔක. සාමාන්‍යයෙන් සම එකයි ඔය ඕටම් එකේ මුල් කාලෙයි ස්ප්‍රින්ග් එකේ අන්තිම කාලේ පොඩ්ඩක් රස්නේ. එතකොට ඕටම් එකේ අන්තිම කාලේ වින්ටර් එකයි ස්ප්‍රින්ග් එකේ මුල් කාලේ සීතලයි. සාමාන්‍යයෙන් කොහොම දෙකට බෙදා ගන්නත් පුළුවන් කැමති. මේ දැන් ඔය ජර්මනියේ උතුරේ දකුණේ ගත්තාම ඔය තියෙන වෙනස තමයි දැන් හිතන්නකෝ මේ ඔය උෂ්ණත්වය කියන එක ස්පෙක්ට්‍රම් එකක් වගේ කියලා. එහෙම නැත්නම් ඔය කාලේ තියෙන වෙනස්කම් ස්පෙක්ට්‍රම් එකක් වගේ කියලා ගත්තොත් එහෙම දකුණේ ඔය ස්පෙක්ට්‍රම් එකේ මේ එන අන්තවලටම යනවා. ඒ කියන්නේ දැන් සීත කාලේට ගොඩක් සීතලයි හිම වැටෙනවා. මේ හැබැයි රස්නේ කාලේට ගොඩක් රස්නේ. දැන් ජර්මනිය උතුරේ ගත්තාම සීතල කාලෙට සාමාන්‍ය හිම වැටෙනවා ටිකක් අඩුයි. හැබැයි සීතලේ නෑ ලොකු අඩුවකුත් නෑ. ඉතින් මේ ඔව් කියන්නේ හිම වැටෙන්නේ නැති උනාට සීතල තියෙනවා. සීතල තියෙනවා. හැබැයි මෙහෙම අර දැන් ජර්මනිය දකුණ ඔය බැවේරියා වල කියන්නේ ඇල්ප්ස් පැත්තට යද්දී එහෙම ගොඩක් සීතලයිනේ. එච්චරම සීතල වෙන්නේ නෑ. සාමාන්‍යයෙන් ඔය -4-5ට යනවා මිසක් සාමාන්‍ය -10ට වගේ තමයි කලාතුරකින් උඩරිම යන්නේ. කියන්නේ අපිට නිකන් සම්පූර්ණ වින්ටර් එක ගැන හිතුවත් ගොඩක් වෙලාවට සතියක් වගේ කාලයක් තමයි -7 වගේ යනවා. මම නම් 10 නම් මට එහෙම සෙට් වෙලාම නෑ. 10 මම හිතන්නේ මේ වින්ටර් එකේ අපිට 10 තිබ්බා නේද? ඔව් 10 තිබ්බා. -10 කියන්නේ අපිට එහෙන එක්ස්ට්‍රීම් කේස් එක. මේ හැබැයි එහෙම -10 වලට ගිහිල්ලත් මෙහෙ අපිට හිම වැටුන්නේ නෑ. එහෙම සීන් එකකුත් තියෙනවා. ඒ කියන්නේ ජර්මනිය උතුරට මේ හිම වැටෙනවා ටිකක් අඩුයි. මේ සමහරට ඒක අර උතුරු මුහුදට තියෙන ඒ ක්ලෝස් ප්‍රොක්සිමිටි එක හින්දා වෙන්නත් ඇති. මේ කොහොම හරි ජර්මනිය දකුණ සාමාන්‍යයෙන් ඩ්‍රයි. මෙහෙට උතුරට වඩා හිම වැටෙනවා. අනිත් එක ලොකුම ප්‍රශ්නය තමයි ගොඩක් වෙලාවට අපි උදේ ඔෆිස් එකට යන්නේ සාමාන්‍යයෙන් කරවලේ. ගෙදර එන්නෙත් කරවලේ. يعني අනේ ඒකත් කියන්නේ. ඒ කියන්නේ දැන් මේ ලංකාවේ සාමාන්‍යයෙන් ඔය ඩේ ලයිට් ඩේ ටයිම් එක සහ නයිට් ටයිම් එක කියන එක ලොකු වෙනසක් වෙන්නේ නැහැනේ. පොඩි වෙනසක් වෙනවා අවුරුද්ද පුරාවට. ඒ වුණාට ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඒක අපිට දැනෙන වෙනසක් නෙමෙයි. දැන් මෙහෙ එහෙම නෙමෙයි. මේ වින්ටර් එකේ ඩේස් ගොඩක් පොඩි කෙටි. මේ ඉරේලේ තියෙන බොහොම පොඩි පැය ගන්න. සාමාන්‍යයෙන් ඕක මේ මම හිතන්නේ අඩුම ෂෝටස්ම ඩේස් එන්නේ මම දන්නේ නොවැම්බර් දෙසැම්බර් ඔය කාලේ නේද? දෙසැම්බර් ජනවාරි ඒ කාලේනේ. ඔය දිගම නයිට් එහෙම නැත්නම් කෙටිම ඩේ එක කියලා කියන්නේ වින්ටර් සොලස්ටිස් කියලා කියන්නේ. ඒ වින්ටර් සොලස්ටිස් කියලා කියන්නේ මේ ලොන්ගස්ට් නයිට් සහ ෂෝටස්ට් ඩේ. මේ එතකොට සමර් සොලස්ටිස් කියලා කියන්නේ අවුරුද්දේ තියෙන දිගම දවස. ඒ කියන්නේ මේ ලොන්ගස්ට් ඩේ ටයිම් එක. මේ ඒ වෙනස ගොඩක් මෙහෙ තේරෙනවා. ඒ කියන්නේ දැන් ඔය වැලට යන උදාහරණයක හොඳ එක. මේ සාමාන්‍යයෙන් දැන් අපි වැලට යන්නේ හිතන්නකෝ 8ට යනවා කියලා. 8ට යද්දී හොඳටම කරවලයි. මේ ඒ කියන්නේ හොඳ තද වින්ටර් එක. ඊට පස්සේ ගෙදර එනවා නම් අපි හිතමුකෝ සාමාන්‍යයෙන් 5ට එනවා කියලා. 5ට නෙමෙයි 4ට එනවා. 4ටත් කරවලයි. සාමාන්‍ය 3ට විතර කරවල වැඩනවා. ඒ වින්ටර් සොලස්ටිස් ඒ අවට දවස්වලදී මේ 3 විතර වෙද්දි සාමාන්‍ය කරවල වැටලා තියෙන්නේ. හැබැයි සමයකේ අනිත් පැත්ත. ඒක අනිත් පැත්ත. අතරම සමයකේ අතරම මේක උදේ 5ට වගේ 5 වගේ වෙද්දි එළිය වැටෙනවා. ඊට පස්සේ රාත්‍රී 10 වගේ වෙනකන් දවල්. ඒ දවල්කේ මේ එළිය තියෙනවා. මේ ඒක මුලින්ම ඉතින් ඒක මේ මාර එක්ස්පීරියන්ස් එක. මේ හැබැයි ඒක සමහරලාට නම් එපත් වෙනවා. මොකද දැන් උදේම ඒ කියන්නේ ජනෙල් වලින් එළිය එනවා උදේ 5 විතර වෙද්දී හොඳට ජනෙල් වහලා තියෙන්න ඕනේ. හොඳට සීල් කරලා තියා ගන්න ඕනේ. මේ හැබැයි ඒක අපේ නිකන් හැම දෙයකම තියෙන නිකන් ප්‍රොඩක්ටිවිටි එක වැඩි නේද? අපි දැන් සාමාන්‍යයෙන් අපි රෑටත් වැඩ කරන කියන්නේ අපිට රෑ 10 වගේ වෙනකන් අපිට ටයිම් එක තියෙනවා එළියේ යන්න පුළුවන්. අපිට එළියේ ඇක්ටිවිටීස් කරන්න පුළුවන්. තම සමයක ඇතුලේ ඒක ලොකුවට තියෙනවා නේ. ඔව් ඒකට දැන් අර පැත්තෙන් කම්පසෙන්ට් වෙනවා වින්ටර් එකේදී. ඔව්. හැබැයි මේක මෙහෙම දෙයක්වත් මම මේ ඔබ්සර්ව් කරා. දැන් මෙහි මිනිස්සු අර මේ
පරිසරය කියන එක ලොකු ෆැක්ටර් එකක් කරගන්න මේ තමන්ගේ වැඩ පොළ කරගන්න. ඒ කියන්නේ මේ හිම වැටුණත් කුණාටුවක් තිබ්බත් මූ වැඩට යනවා. දැන් ලංකාවෙම සාමාන්‍යයෙන් අපිට මේ වැස්ස වැඩි නම් අවුල් වැඩි නම් පොඩ්ඩක් වැඩ නොකර ඉන්න බලන එහෙම කතියක් තියෙනවා. හැමෝම නෙමෙයි. සමහර ඒ මෙහෙමයි ඉතින් අර ලංකාවට ලොකු බ්ලෙසිං එකක් තියෙනවා. ලංකාවේ මුළු අවුරුද්දෙම මේ හොඳට ඉරේලිය තියෙනවා, රාශිය තියෙනවා, එළියට බහලා ඉන්න පුළුවන්. මෙහෙ සාමාන්‍යයෙන් පරිසරයත් එක්ක ගොඩක් මේ ෆයිට් කරන්න ඕනේ. මේ ගොඩක් එක්ස්ට්‍රීම්ස් වලට යනවා මේ කාලගුණය. ඒක හින්දා ඉතින් මෙහෙ මිනිස්සුන්ට ඇත්තටම අර කාලගුණය ලව් කරනවා හිටියොත් එහෙම වැඩ කරගන්න වෙන්නේ නැහැ. ඒක හින්දා කාලගුණයත් එක්ක ෆයිට් කරලා තමන්ගේ දින වැටි කරගන්න ඕනේ. හරි දැන් අපි කීයේ හිටියේ මේ වින්ටර් එක ගැන. ඔව් වින්ටර් එක සීතලයි. වින්ටර් එකේ හිම වැටෙනවා. මේ නයිට් ටයිම්ස් ඒ කියන්නේ නයිට්ස් දිකයි ඩේස් පොඩි. මේ හිම ජර්මනිය උතුරට නම් හිම වැටෙනවා අඩුයි. හැබැයි ඒ කියන්නේ දවස් කීපයක් කියන්නේ සතියක් දෙකක් හිම වැටෙනවා. මේ අනිත් එක මේ තව දෙයක් අමුතු වුණා අපිට කියන්න මේ සම්පූර්ණ පීරියඩ් එක තුළදීම අපිට එක ඒ කියන්නේ බහුතරයක් ගස්වල කිසිම කොලයක් ගන්න නැහැ. ඒ කියන්නේ ඒකත් අතරම අර මේ සමහරක් වෙලාවට අර මෙන්ටලි නේ අපිට අර හැම වෙලාවෙම ගස් කොලන් දැකලා එකපාරටම නිකන් ඔක්කොම කොළ ටික හැල්ලා ගියාට පස්සේ ගොඩක් ඒ කියන්නේ දැන් වින්ටර් එක කියන්නේ සාමාන්‍යයෙන් ගස්වල කොළ ඔක්කොම හැල්ලා තියෙනවා. මේ සාමාන්‍යයෙන් හිමත් නැත්තම් වින්ටර් එක පොඩ්ඩක් ඩිප්‍රෙසින්. හිම තියෙද්දි ටික ලස්සනයි. මේ හැබැයි ඉතින් මෙහෙමයි අර දැන් මේ සමහර අය වින්ටර් එක එනකම් බලාගෙන ඉන්නේ ස්කීයින් වගේ කරන්න යන්න. ඔව්. මමත් දෙපාරක් try කරා ෆන් ඉතින්. මේ හැබැයි ඉතින් මෙහෙමයි දැන් අපේ නිජම්නිය උතුරේ ඒකෙන් හින්දා අපිට සෑහෙන ට්‍රැවල් කරන්න වෙනවා ස්කීයින් කරන්න වගේ යන්න. මේ ඇත්තටම අපිට හිම වැටෙන අවුරුද්දටම කියන්නේ වින්ටර් එකටම දවසක් හෝ දෙකක් නේ. අනික මේ ස්කී කරන්න බෑ. මේ ස්කී ස්ලෝප්ස් නෑ. ඒ කියන්නේ මවුන්ටන් ස්ලෝප්ස් තියෙන පැතිවල තමයි ස්කී කරන්න පුළුවන්. මේ ඊට පස්සේ වින්ටර් එක ඉවර වෙද්දී නිකන් අර පොඩි වැහිබර ගතියක් එක තමයි වින්ටර් එක ඉවර වෙන්නේ. ඒකත් එක්කලම ස්ප්‍රින් එක එනවා නේද? අතරම ස්ප්‍රින් එකේදී මේ ස්ප්‍රින් එක ඇත්තටම වැස්ස ගොඩක් තියෙනවා. මේ ඒ වගේම මල් හැදෙන්නේ ස්ප්‍රින් එකේදී ගොඩක්. මේ ගස්වල කොළ දලු හැදෙන්න ගන්නවා. මේ හැබැයි ඉතින් අර හොඳටම කොළ පාට වෙන්නේ සමයකේදී. ස්ප්‍රින් එකේ මුල අර මං කිව්වත් වගේ ස්ප්‍රින් එකේ මුලදී සාමාන්‍ය සීතලයි. මේ ස්ප්‍රින් එකේ අගට යන්න තමයි සීතල පොඩ අඩු වෙන්නේ. ඒ කියන්නේ සමයක ට්‍රාන්සිට් වෙන්නේ. ඇත්තටම මේ නිකන් ඒක ට්‍රාන්සිෂන් සීසන් එකක් වගේ නේ. ට්‍රාන්සිෂනල් සීසන් එකක් වගේ. ඕකේ සමහරක් දවස් හම් වෙනවා. ඒ කියන්නේ ඒ පීරියඩ් ඇතුළේ වින්ටර් එක වගේ දවසුත් හම් වෙනවා. සමයක වගේ දවසුත් හම් වෙනවා. ඒක ඉතින් මේ අත්දකින්න ඉතින් අර සිරා දෙයක් ඉතින් ලංකාවේ දෙයක් නැහැ නේ අපිට. ඒකයි. ඊට පස්සේ කතා කරමු සමයක ගැන නේ. සමයක තමයි ගොඩක් ඇක්ටිවිටීස් කරන්න බෑ. කියන්නේ වින්ටර් ඇක්ටිවිටීස් බෑ. මේ ඒ වුණාට ගොඩක් අවුට්ඩෝර් ඇක්ටිවිටීස් කරන්න පුළුවන් මේ සමයකේ. අපි දැන් සයිකලින් කරනවා, හයිකින් කරනවා. ඊට පස්සේ මේ කරන්න බැරි දෙයක් නැහැ. ඔව් වොලිබෝල් අපි එළිය සෙල්ලම් කරන්න පුළුවන්. බාබිකියු දානවා. ඊට පස්සේ කයාකින් ස්විමින් ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා අතරම නේද? අපිට මෙහෙ අනිත් එක මේ වෙදර් එක කියන්නේ එන්වයරන්මන්ට් එක ගැන කියද්දිත් අපිට දැන් අපි ඉන්න ඒරියා එක නම් ගොඩක් ලේක්ස් තියෙනවා. අපිට ඒවට ගිහිල්ලා මේ ස්විම් කරන්න පුළුවන්. බාබිකියු දාන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් මේ අර පුරුද්දක් විදිහට හැම සතියෙම වීකෙන්ඩ් එක වගේ සමයකදී බාබිකියක් දාන්න පුරුදුලා හිටියා. මේ බයික් රයිඩ්ස් යන්න පුළුවන්. මෙහි අතර මේ බයික් ලේන්ස් එහෙම මේ ඒ කියන්නේ අවైలබිලිටි එක ගොඩක් වැඩි දැන්. දැන් අපි එකපාරක් මේ අපි ඉන්නේ බ්‍රේමන් වලනේ. බ්‍රේමන් වල ඉඳන් හැම්බර්ග් වලට බයිසිකලේ ගියා. සමහරවිට මේ කිලෝමීටර් 100 ගාණක්. මේ හැබැයි අපිට ඇත්තටම වාහනත් එක්ක බයික් එකේ යන්න ඕනේ මම හිතන්නේ කිලෝමීටර් 10ක් 15ක් විතර. ඒ ඇරෙන්න සම්පූර්ණ දුරේම මේ බයික් ලේන්ස් තිබ්බා. අතරම බයික් වලට මැප් එකක් තියෙනවා නේද සිටි එකට දැන්. ගොඩක් සිටිස් වල. අනිත් එක මම හිතන්නේ මේ අපිට ඒ කියන්නේ නෝත් වල කට්ටියට ගොඩක් ලේසි සයික්ලින් සවුත් වලට සාපේක්ෂව නේද? මේ ෆ්ලැට් හින්දා. يعني අපිට ඕනම තැනක යන්න පුළුවන් එහෙම මහන්සියක් නැහැ. ඔව් සමයකේ තමයි ඉතින් ඔය ගොඩක් දේවල් කරන්න පුළුවන්. අර කිව්වත් වගේ දැන් සමයකේ මේ උදේ නැගිටිද්දි එළිය වැටලා හොඳට රැට නිදාගත්තෙත් එළිය වැටලා. මේ ඒක හින්දා ඉතින් මේ අර
දැන් නින්ද කියන එක අවශ්‍ය නේද ඒකෙන්ද තමන් දැනගන්න ඕනේ එළියට ඒ කියන්නේ අර එළිය තිබ්බට තමන්ගේ අර නින්ද කියන එක මේන්ටේන් කරන් යන්න ඒකට අමාරුයි සමය කරන ඇට්ලිස්ට් අපිට ටිකක් අමාරුයි මොකද අපිට ඒක පුරුදු නැති හින්දා මොකද අපේ අර ඇඟවල් පුරුදුලා තියෙනවනේ කලවරට ගහම නින්ද නිදා ගන්න නෑ ඒකට ගොඩක් ඒ ලොජික් එක හරියන්නේ නැහැ ඒකට කරන්න තියෙන අපේ කාමරේ කලවල කරගන්න තමයි ඒක කරන්න පුළුවන් මේ ඊට පස්සේ දැන් ස්ප්‍රින් එකේ අපි කියවනේ මල් හදන ස්ප්‍රින් එක කතා කරන්නේ මල් හැදෙනවා ඔව් ඔය මේ නෙදර්ලන්ඩ්ස් වල එහෙම තියෙනවා මේ ටියුලිප් මේ ගාඩන්ස් ඒ වගේ එහෙම ලස්සන ටියුලිප් හැදෙනවා යන්න පුළුවන් නේද ස්ප්‍රින් එකට බොහොම පොඩි කාලයකට හැදෙන්නේ ඔව් මම හිතන්නේ ඒක මාර්තු 20 ඉඳන් වගේ නේද පටන් ගන්න මාර්තු වල මේ යම් කිසි දවස් ප්‍රමාණයක තමයි ඒ ටියුලිප් ෆෙස්ටිවල්ස් එම තියෙනවා මේ මල් හැදුනහම හරි ලස්සන ඇත්තටම මේ සෑහෙන මල් හැදෙනවා මේ එතකොට ඔව් අනිකාලේ මෙහි තියෙන එක විශේෂත්වය තමයි මම දැක්ක මේ දැන් අපිට හම්බෙන පාර්කයක් තියෙනවා බ්‍රෙමන් වල මේ පාර්ක් එකේ ස්ප්‍රින් එක පටන් ගද්දී අපි ගියොත් එහෙම සති දෙකක් කියන්නේ හැම සති දෙකකට සැරයක්ම එකම පාර්ක් එකට යන්න පුළුවන් ඒ සති දෙකට අපිට බලා ගන්න පුළුවන් වෙනස් වෙනස් මල් ಜಾති කියන්නේ අර පටන් ගන්න කියන්නේ හැම පීරියඩ් එකකටම යුනික් මල් ಜಾති තියෙනවා අපි මේ සති දෙකේ ගියොත් අපිට එක මල් සෙට් එකක් බලා ගන්න පුළුවන් ඊට පස්සේ තව ඊට පස්සේ සති දෙකේ ගියොත් එහෙම කියන්නේ සමයක ඉවරනකම් වගේ එක එක රේන්ජ් වල මල් තියෙනවානේ ඒගොල්ලෝ ඒක එහෙම හදලා ඇත්තනේ ඔව් ඒක ලස්සන ඇතරම මේ ඒගොල්ලෝ කියන්නේ අපි යන ඒ කියන්නේ ඒ පාක් එකේ යන පැති අනුව ඒ පැති වල ඒගොල්ලෝ ඒ පීරියඩ් එකේ වෙන රොඩෝඩෙන්ඩ්‍රන් පාක් නේද ඔව් රොඩෝඩෙන්ඩ්‍රන් පාක් එක ඔව් තමයි ඉතින් දැන් එතකොට සාමායික නියං අර සමයගේ හොඳම කාලේ කියන්නේ රස්නෙම කාලේ තමයි මේ ඔය ජූනි ජූලි අගෝස්තු මුල ඔය කාලේ මේ ඇත්තටම ගොඩක් රස්නේ වෙන්න පුළුවන් අර මම කිව්වත් වගේ මේ උතුරේ දකුණේ පොඩි වෙනසක් තියෙන ඇත්තටම දැන් මම කියවනේ මෙහෙ හිම වැටෙනවා එහෙම අඩුයි කියලා ඒ වගේම මෙහෙ සාමාන්‍යයෙන් සමයකට මේ රස්න වෙනවත් දකුණට වඩා අඩුයි නිකන් ලංකාවේ නූරලි වගේ නේද සමයක වුණත් කියන්නේ ඒ කියන්නේ මේ සමයකේ සාමාන්‍යයෙන් මෙහෙ ටෙම්පරේචර්ස් නම් මම 30න් එහා එහෙම යනවා දැකලා නැහැ ඒ කියන්නේ මට කියන්නේ මට තියෙන මං හිටපු අවුරුදු 3 ගත්තත් මට හම්බෙලා තියෙන සමයකේ ඒ කියන්නේ ගොඩක් වෙලාවට දවසක් වගේ දවසක් හෝ දෙකක් තමයි පීච් එකට යන්නේ නේ සාමාන්‍ය 25 26 27 ඔය ගණන් වලට තමයි යනවා මේ හැබැයි මේ සවුත් වල නම් ඇත්තටම 30 පයින් ඒ කියන්නේ 30 පයින් දවස් ගොඩක් තියෙනවා මේ හැබැයි සමය දැන් මෙහෙ තව දෙයක් තියෙනවා මේ ජර්මනි සාමාන්‍යයෙන් ගෙවල් එයාර් කන්ඩිෂනින් නැහැ ඒ කියන්නේ මේ සමහර ඔෆිස් වලත් නැහැ මේ ගෙවල් වල නම් කොහොමත් නැහැ මේ අලුත් ඔෆිස් බිල්ඩින්ග්ස් වල නම් තියෙනවා සාමාන්‍යයෙන් මේ මේගොල්ලෝ එයාර් කන්ඩිෂනින් කියන්නේ මේගොල්ලෝ කියන්නේ මේ ක්ලයිමේට් කන්ට්‍රෝල් කියලා මේ ඒ කියන්නේ වාහන වල එහෙමත් ක්ලීමා කියලා තියෙන්නේ එයාර් කන්ඩිෂනින් කියලා නෙමෙයි තියෙන්නේ මේ ඒකෙන්ද සමර් වල ටිකක් අමාරු වෙන්න පුළුවන් මේ ඒකෙන්ද සාමාන්‍යයෙන් මේ ෆෑන් එකක් පාවිච්චි කරන්න වෙනවා මේ ඔව් යම් කිසි පීරියඩ් එකකට ෆෑන් එකක් පාවිච්චි කරන්න වෙනවා ක්ලයිමේට් කන්ට්‍රෝල් නැත්තම් ඔෆිස් එකේ වුණත් නේ මේ එතකොට ඔය පෝටබල් ACs වගේ නම් තියෙනවා සුපර් මාකට් එකේ මේ ඉලෙක්ට්‍රොනික මේ බඩු තියෙන shops වල ගන්න මේ ඒක තමයි ඔය ගොඩක්ම අවශ්‍ය වෙන්නේ සවුත් වල කටියට නේද මොකද දැන් සවුත් වල ඇත්තටම සමහරක් දවස් තියෙනවා මේ 40ටත් කිතු වෙන හරිම අමාරුයි හරිම අමාරුයි එළිය යන්නත් බෑ මම එක සැරයක් ගියා අර සවුත් වල අර කිව්වත් වගේ ස්පෙක්ට්‍රම් එක එක්ස්ට්‍රීම්ස් වලට යනවා එක්ස්ට්‍රීම් වල යනවා නේ දැන් මෙහෙ අර මැද බෑන්ඩ් එක තියෙන්නේ අරහෙ මේ සීත කාලේ ඒත් එක්ස්ට්‍රීම්ස් වලට යනවා මේ සමර් කාලේ ඒ සමර් එක්ස්ට්‍රීම්ස් වලට යනවා එහෙම තත්ත්වයක් තමයි තියෙන්නේ ඊට පස්සේ සාමාන්‍යයෙන් මේ සමයකට පස්සේ එනවා මේ ඕටම් එක මේ ෆෝල් එක කියලා කියන්නේ ෆෝල් එකේදී තමයි ඇත්තටම මේ ඔයාලා දැකලා තියෙන පින්තූර වල අර ඔක්කොම කොළ නිකන් තැඹිලි පාට තැඹිලි වෙන්නේ ඇත්තටම ලස්සනයි ඒක ලස්සනයි මේ සාමාන්‍යයෙන් සීතල පොඩ එනවා මේ අර ඕටම් එකේ මුල් කාලේ හැමනම් පොඩි මේ නිකන් අර චිල් ගතියක් තියෙන්නේ නිකන් චිල් එකේ එළියට බහැලා ඔව් ඇත්තටම සයික්ලින් එහෙමත් කරන්න පුළුවන් ඒ කාලේ හොඳට ඇක්ටිවිටීස් කරන්න පුළුවන් බැරි නෑ තමයි ඒ කාලේ
ඊට පස්සේ ඕටම් එක සාමාන්‍යයෙන් ඉවර වෙනවා නොවැම්බර් කිව්වොත් වගේ මේ නොවැම්බර් වගේ වෙද්දි ඊට පස්සේ තින් වින්ටර් එකට ට්‍රාන්සිට් වෙනවා ඕක තමයි සීසන්ස් එකදී සීසන්ස් එතකොට සාමාන්‍යයෙන් ඔය දැන් අපි ජර්මනියේ මේ කාලගුණය ගැන කිව්වොත් දැන් යුරෝපයේ තියෙන අනිත් රටවලට සාපේක්ෂව ජර්මනියේ තියෙන සාමාන්‍ය යුරෝපයේ සාපේක්ෂව උතුරේ මේ ජර්මනියට පල්ලෙහා තමයි ජර්මනියට පල්ලෙහා තියෙන නැත්නම් ස්විට්සර්ලන්තේ ඕස්ට්‍රියාව ඊට පල්ලෙහා තමයි තියෙන ඉතාලිය එහෙම මේ සාමාන්‍ය ස්විට්සර්ලන්ත සහ ඕස්ට්‍රියාව මම හිතන්නේ ජර්මනියට වඩා ටිකක් සීතලයි ඒකට හේතුව මේ ඇල්ටිටියුඩ් එක ඒ කියන්නේ අර මුහුදු මට්ටමේ ඉඳන් ඒ කියන්නේ ගොඩක් අර කඳු බහුල රටවල් ස්විට්සර්ලන්ත සහ මේ ඕස්ට්‍රියාව කියලා කියන්නේ මේ ඒකින්ද තමයි ටිකක් සීතල මෙහෙට වඩා මේ ඉතාලිය නම් මෙහෙට වඩා ටිකක් රස්නේ ඇත්තටම ඉතාලියේ සාමාන්‍යයෙන් සමර්ස් එහෙම මෙහෙට වඩා රස්නේ ඒ වගේම මේ වින්ටර්ස් එහෙම මෙහෙට වඩා රස්නේ ඉතාලිය පල්ලෙහා නම් මෙඩිටරේනියන් ක්ලයිමේට් එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් නිකන් ලංකාවට වඩා ලොකු වෙනසකුත් නැතුව ඇති මේ එහෙම නෙමෙයි සීතලයි එනවාට මේ ඇත්තටම මේ උතුරු යුරෝපයට වඩා ටිකක් වෙනස් ඉතින් ඒ වගේම මේ ජර්මන් කට්ටිය කියවනක් තියෙනවා මේක හරි වැදගත් මේ there is no bad weather there is only a bad choice of clothes කියලා නේද කියන්නේ ඒ කියන්නේ මේගොල්ලෝ කියන්නේ මේ bad weather කියලා දෙයක් නැහැ මේ වැරදියට ඇඳුම් තෝරගන්න එක තමයි තියෙන්නේ කියලා. ඒ කියන්නේ මේගොල්ලෝ සාමාන්‍යයෙන් ක්ලයිමේට් එක කොහොමවත් ඒකට අඳින්න ඕනේ ඇඳුම් තියෙනවා. ඉතින් ඒක අඳගෙන එළියට ගිහලා තමන් ගොඩටි කරගන්නවා. අපි ඊළඟ කතා කරන්න ඕනේ මේ කියන්නේ ගොඩක් කට්ටියට තියෙන කියන්නේ ගොඩක් කට්ටිය දැන් ලංකාවේ ඉඳන් මෙහෙට ඉගෙන ගන්න ආවත් හැමෝගෙම හීනයන්නේ ට්‍රැවලින්. ඔව්. ඇත්තටම ට්‍රැවලින් ගත්තට පස්සේ නිකන් යුරෝපෙන් ගොඩක්ම හේතුව. ජර්මනි වගේ රටක ඉන්න ගොඩක්ම හේතුව තමයි සෑහෙනම මේ රටවල් ගොඩක් අන්ලොක් වෙනවා නේ. මේ ට්‍රැවලින් ගැන කතා කරමුද අපි දැන් අපි රටවල් වලට පස්සේ යන් අපි මුලින්ම කතා කරමු නිකන් අර ඇතුලේ කොහමද අපි නිකන් අර මුලින්ම පටන් ගමු නිකන් තමන් ඉන්න තැන කොහොමද ට්‍රැවල් කරන්නේ ඊට පස්සේ සිටිස් අතර ඊට පස්සේ ඈත තියෙන සිටිස් වල කොහොමද ට්‍රැවල් කරන්නේ එහෙම මේ දැන් සිටි එකේ මොනවද ඔප්ෂන්ස් තියෙන ට්‍රැවල් ගන්න අපිට සිටි එකක් ගත්තොත් එහෙම බේසිකලිම තියෙන්නේ බස් ට්‍රෑම් ඌබන් එස්බන් සහ ඊස්කූටර්ස් තියෙනවා අපිට බයික් ෂෙයාරින් තියෙනවා ඊට පස්සේ කාර් ෂෙයාරින් තියෙනවා බයික් ෂෙයාරින් සහ කාර් ෂෙයාරින් කියන්නේ මේ කියන්නේ ඇප්ස් වලින් ඔයාලට බයික් එකක් අන්ලොක් කරගෙන නැත්නම් කාර් එකක් අන්ලොක් කරගෙන මේ ඔයාලට ඔය ගමන ගිහලා ඊට පස්සේ ආපහු ඒක පාක් කරන්න පුළුවන් එතකොට මොකක් හරි ඇප් එකට මේ සෙට් කරලා තියෙන පේමන්ට් මෙතඩ් එකකින් ඔය දාලා ගන්න ඊස්කූටර්ස් වලත් අතර මෙහෙමයි කියන්නේ ඇප් එක තියෙන්නේ ඇප් එකෙන් අන්ලොක් කරගෙන ඊස්කූටර්ස් තියෙනවා අතරම මේ ඊස්කූටර්ස් කියලා කිව්වහම සමහර කල් ලංකාව කට්ටියට ස්කූටර්ස් කිව්වම මෝටර් සයිකල් වගේ ෆීලින් එකක් එන්න පුළුවන් මොකද ඒකේ මේ මෝටර් සයිකල්ස් නෙමෙයි මේ ඊස්කූටර්ස් ඊස්කූටර් ස්කූටර් එකක් අපි පින්තූරයක් දාමුද දාමු ඇත්තටම මේ ඊස්කූටර්ස් හැම කියන්නේ ගොඩක් වෙලාවට සිටිස් තියෙන ඒරියාස් වල කියන්නේ ගොඩක් සිටිස් වල තියෙනවා නේද? කියන්නේ ඇත්තටම ලේසි කියන්නේ ගොඩක් වෙලාවට බස් එකක් ට්‍රෑම් ගන්න නැති වෙලාවකට ගොඩක් වෙලාවට රෑකට ස්කූටර් එකක් අන්ලොක් කරගෙන අපිට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් කොස්ට් එක ගත්තොත් එහෙම ඒකේ කියන්නේ ඇත්තටම ඊස්කූටර්ස් වල charge කරන්නේ ටයිම් එකට. ටයිම් එකකට කියන්නේ 7:20ක් වගේ වෙන්නේ විනාඩියක්. ඒතර අපි විනාඩි 5ක ගමනක් නම් සාමාන්‍යයෙන් යූරෝ එකක් වගේ වෙදන් කරලා අපිට යන්න පුළුවන් මේ ගමන. මේ මම නම් ලොකෝට ස්කූටර්ස් පදින්නේ මේ සාමාන්‍යයෙන් කිලෝමීටර් කීයක් විතර යන්න පුළුවන්ද විනාඩි 5කින් 10කින් කියන ඔගේ මැක්සිමම් ස්පීඩ් එක. ඔය යන්න පුළුවන් ස්පීඩ් එකත් එක්ක. නෑ ඇත්තටම මේ ඊස්කූටර්ස් වලට ස්පීඩ් එක යන්න පුළුවන්. හැබැයි මේ ලීගලි ලිමිට් කරලා තිනවා හැම ඊස්කූටර් එකක්ම යන්න පුළුවන් මැක්සිමම් 25යි මම හිතන්නේ. 25ට වඩා ස්කූටර් එකක් යන්නේ නැහැ. එතකොට සාමාන්‍යයෙන් අපි එහෙම හිතුවදී
ආගෙන ඒගොල්ලෝ මේ කියන්නේ software configure කරලා කන්ෆිගර් කරලා තියෙන. කියන්නේ motor control එකකින් මේ කන්ෆිගර් කරලා තියෙන්නේ මේ ඊට වඩා මේ යන්න බෑ ඒක තහනම්. එතකොට සාමාන්‍යයෙන් ඇත්තටම ඔය හදිසි අවස්ථාවකට ස්කූටර් එකක් කියන්නේ මේ හොඳ ඔප්ෂන් නේ. මතකයි නේද ඔයාගේ අපි පාන්දර වෙලාවක මෙයාගේ අත කැවිලා ඒක සරක අපි ස්කූටර් එකේ තමයි දෙන්නේ. හොස්පිටල් එකට ගියේ. ඊට පස්සේ සාමාන්‍ය ක්ලාසිකල් ඔප්ෂන්ස් කෙනෙක් තමයි බස් තියෙනවා. සාමාන්‍යව සිටි බස් තියෙන්නේ ඒව තමයි තියෙන්නේ. ඒ කියන්නේ සමහරලාට දිග බස් තියෙනවා අර මේ නිකන් ඩබල් බස් වගේ මේ තට්ටු දෙකේ බස් තියෙනවද නෑ මෙහෙනේ. තට්ටු ඒ කියන්නේ මේ තට්ටු දෙකේ බස් මට එහෙම නැහැ. තට්ටු දෙකේ බස් තියෙන්නේ මේ මේවට විතරයි. ෆ්ලික්ස් බස් විතරයි. ෆ්ලික්ස් බස් තියෙනවා. ෆ්ලික්ස් බස් තියෙනවා. එහෙනම් පෙන්නනවද බලන්න මෙහෙ තියෙන බස් පොඩ්ඩක් උනාගේද කියලා. මේ තියෙන බස් එක අතරම මේකේ වර්ග දෙකක් තියෙනවා. එකක් ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ මේ කොටස් දෙකක් තියෙනවා. බස් එක ගොඩක් දිගයි. මේ මෙතනින් බෙන් කරන්න පුළුවන් බස් එක. සමහරක් බස් තියෙනවා ෂෝට් ඒවත්. ඒ කියන්නේ මේකේ එක පාර්ට් එකක් විතරක් තියෙනවා. නිකන් මේ වගේ බස් එකක්. අපි වැළුවොත් එහෙම. ඔව් සාමාන්‍යයෙන් ඔය මේ සිටිස් ඇතුලේ මේ ට්‍රාන්ස්පෝර්ට් වල තියෙනවානේ. මේ ඊට පස්සේ ට්‍රෑම්ස් තියෙනවා. ට්‍රෑම්ස් නම් අපි දන්නවනේ හැමෝම ට්‍රෑම්ස් කියන මොනවද කියලා. ලංකාවේ ඉස්සර තිබ්බා කියන කොළඹ ට්‍රෑම්ස්. මේ ඔව් ඇත්තටම අර සින්දුවකුත් තියෙනවනේ මොකද්ද වන්ද? මේ මට මතක නෑ මොකද්ද. මට මතකයි මේ මම කියන්නේ කාට හරි කියන්නේ ලංකාවේ කෙනෙක්ට ට්‍රෑම් ගැන කියද්දි වයසක එක්කෙනෙක් එයා කිව්වා ලංකාවේ ට්‍රෑම් මම දැනන් හිටියේ නෑ අතට ලංකාවේ ට්‍රෑම් තිබ්බා කියලා. ඉස්සර ට්‍රෑම් තිබිලා තියෙනවා. ඊට පස්සේ ට්‍රෑම් වලට පස්සේ මේ ට්‍රෑම් වලට අමතරව මේ සිටිස් ඇතුලේ තව තියෙනවා ට්‍රාන්ස්පෝර්ට් මෝඩ්ස් දෙකක්. එකකට කියනවා S බාන් කියලා අනිකට කියනවා U බාන් කියලා. සාමාන්‍යයෙන් S බාන් ඕවර්ග්‍රවුන්ඩ් යන්නේ U බාන් අන්ඩර්ග්‍රවුන්ඩ් යන්නේ. සාමාන්‍යයෙන් දැන් සමහර දැන් ඔය S බාන් නෙට්වර්ක් එකයි U බාන් නෙට්වර්ක් එකයි දෙකම තියෙන සිටිස් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට හැම්බර්ග්. හැබැයි හැම්බර්ග් වල ට්‍රෑම් නෑ නේ. හැම්බර්ග් වල ට්‍රෑම් නෑ. ඔව් හැම්බර්ග් වල ට්‍රෑම් නෑ. ඒනොට S බාන් U බාන් දෙකම තියෙනවා. මේ S බාන් මට හිතෙන්නේ S බාන් සමහරලාට ටිකක් අර නගරේ අර අවුට්ස්කර්ට්ස් වලටම යනවා. U බාන් ගොඩක් වෙලාවට අර සෙන්ටර් එකේ වගේ යනවා. U බාන් මම හිතන්නේ ඔය මොනවද ස්ටොප්ස් අතර ස්ටේෂන්ස් අතර පරතරය වුණා ටිකක් අඩුයි කියලා ඒ මගේ එක්ස්පීරියන්ස් එක. මේ ඇත්තටම බ්‍රෙමන් වල U බාන් නෑනේ. ඒතකොට S බාන් තියෙනවා. හැබැයි ඒක ඇත්තටම අර සාමාන්‍ය S බාන් එකක් නෙමෙයි. ඒක රීජනල් S බාන් කියලා මේ නගරයෙන් එළියේ තියෙන තැන්. ඇත්තටම බ්‍රෙමන් ස්ටේට් එකටම යන්න පුළුවන් S බාන් වල නේ. ඔව්. හරි. එතකොට දැන් ඔන්න S බාන් තියෙනවා, U බාන් තියෙනවා. මේ ඔය දෙකම අපිට පොදුවේ කැටගරිස් කරන්න පුළුවන් මෙට්‍රෝ කියලා නේද? ඊට පස්සේ ඊට අමතරව නගරයේ ඇතුලේ සාමාන්‍යයෙන් පොඩි සහ මීඩියම් සයිස් නගරයක නම් නගරය ඇතුලේ ට්‍රැවල් කරන්න පුළුවන් හොඳ මීඩියම් එකක් තමයි බයික්. මොකද මෙහි ගොඩක් සිටි වල තියෙනවා බයික් ලේන්ස්, ඩෙඩිකේටඩ් බයික් ලේන්ස්. ඒ බයික් ලේන්ස් වල බයිකර්ස් වලට තමයි ප්‍රයොරිටි එක තියෙන්නේ. සහ සමහර පාරවල් තියෙනවා ඇත්තටම ඒ පාරවල් ඒ කියන්නේ ඒ වගේ වාහන වලට යන්න පුළුවන්. හැබැයි බයිකර්ස් වලට තමයි ප්‍රයොරිටි තියෙන්නේ. ඒ කියන්නේ බයිකර් කෙනෙක් යනවා නම් බයිසිකලයක් යනවා නම් වාහනේ යන්න ඕනේ පිටිපස්සෙන්. මේ ඕවර්ටේක් කරන්න බෑ. ඇත්තටම මෙහෙ අපි කියන්නේ වාහනයක් තියෙන මිනිස්සෙක් වුණත් වාහනේ පාවිච්චි කරන ගොඩක් වෙලාවට ටවුන් එකෙන් එළියට යනවා වගේ නේද? يعني ටවුන් එක ඇතුලේ සහ දැන් අපි දකිනවනේ ගොඩක් වෙලාවට අපි ප්‍රොෆෙසර්ස්ලා පවා යුනිවර්සිටි එකට එන්නේ බයිසිකල්. ඇත්තටම මේ ගොඩක් අය බයිසිකල් පාවිච්චි කරනවා. ඒක එහෙම ප්‍රැක්ටිකල් මේ මෝඩ් ඔෆ් ට්‍රාන්ස්පෝර්ටේෂන් එකක් මේ අනේ يعني බයිසිකල් වල කරනුත් සෑහෙන ඇත්තටම අපිට සමහරක් වෙලාවට සෙකන්ඩ් හෑන්ඩ් කාර් එකක් ගන්න පුළුවන් මේ බයිසිකල් කරනකොට වඩා ලොකු මේ පොඩි ගානකට නේ. මේ මෙහෙම අර සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ බයික් අඩුවට හොයා ගන්න පුළුවන්. හැබැයි මේ අලුත් බයික් නම් සාමාන්‍යයෙන් ගන්න. ඔව් නෑ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක ඇත්තටම අපිට සුපර් ෂින්කර් කියන්නේ කිව් අවේ දෙන බයිසිකලුත් හොයා ගන්න පුළුවන් නිකන්. කියන්නේ අපිට ඒගොල්ලෝ දෙන බයිසිකලුත් හොයා ගන්න පුළුවන්. එහෙම chance තියෙනවා.
එවනට සාමාන්‍යෙන් අපි බ්‍රෑන්් නිියව බයිසිකලයක් ගන්න වනම් ජර්මන් බ්‍රන්් එකක් ගන්න වනම් ගොඩක් කලාවට සාමාන්‍යෙන් යුරෝදාහක් ගැන ඒ ඒ වගේ ගැන අවම මගේතන්නේ ජර්මන් බ්‍රන්් එකක් යුරෝ දහක් පත්වෙනවා නේද සාමාන්‍යෙන් මේ හොඳ බයිකකට ඉන්වස්ට කරන එක පාඩුවක් නෑ මේ පාඩුවක් නෑ මේ ඇතරම බයික කියන්න මේ සෑහන්ඩ වැදගත්වෙන මේ එතකොට ඊට පස් දැන් නගර ඇතුළේ යනකන එතකට දැන් නගර පිට එක හිතන ළඟ තිය නකරක දැන් උදාහරනක ට බ්‍රේමන් නිදන් හැම්බගේ මත බ්‍රේමන් නිතන් හැනවා වගේ එතකොට මොනවද යන්න පුළුවන් විදි තියෙන්නේ දැන් කාරයකින් යනක ඒක ඔප්ෂන් එක ඔප්ෂන් කොතන කොතෙන්ට යන්න නත් කාරය යන්න පුළුවන් අපි ඒක නැතුව අපි කතා කරම කොට ටියක් මේ ඔය අනි පබ්ලික් ට්‍රන්ස්පෝර්ට් මේ ඔප්ෂන් වන තියෙන කියලා අතන අපි ට්‍රේන් තමයි ගොඩක්ම මේන්ලිම තියෙන ට්‍රේන් නේද කියන්නේ සිටි දෙකක් අතර යන්න නම් අපිට ට්‍රේන් එහෙම නැත්නම් ෆ්ලික්ස් බස් ඔය දෙකනේ මේන්ලි තියෙන්නේ නේද ඒ ට්‍රේන් වල තියෙනවා අතරම මෙහෙ රීජනල් ට්‍රේන්ස් ආයේ ඒ කියන්නේ IC ඉන්ටර්සිටි ඒවා IC ICE ඊට පස්සේ EC ICE තම ඕකේ අලුත්ම ජෙනරේෂන් එක මේ අපි පොදුව කියන IC කියල සම IC කියලගන්න මේ ඉන්ටර්සිටි ට්‍රේන්ස් මේ තමා ICE ට්‍රේන්ස් තමා ජර්මනි තින හයි ස්පීඩ් ට්‍රේන්ස් නේද මේ දැන් ඕකට ඉක්වලන්ට් අනිත් යුරෝපියන් රටවල්ලත් තියෙනවා මේ හයි ස්පීඩ් ට්‍රේන්ස් දිට ප්‍රාංශය තියෙනවා TGV ඊට පස්සේ ඉතාලිය තියෙනවා ඉක්වලන්ට් ට්‍රේන්ස් ජර්මනියේ හයි ස්පීඩ් ට්‍රේන් සිස්ටම් එක හයි ස්පීඩ් ට්‍රේන්ස් තමයි ICEs කියලා කියන්නේ ICEs ඒකේ ඔය තියෙන ප්‍රබේල් තමයි ICEs ICE තමයි අලුත්ම එක මේ එතකොට දැන් රීජනල් ට්‍රාන්ස්පෝර්ට් වල යනවා නම් මේ මෙහෙ දැන් සාන් කියවනේ රීජනල් ට්‍රේන් එක ගන්න පුළුවන් ළඟ සිටි එකකට යනවා නම් එහෙම නැත්නම් ICE එක ගන්නත් පුළුවන් ළඟ සිටි එක යනවා නේද දැන් ICE එකක යනවා නම් ඇත්තටම ජර්නි එකට ටිකට් එකක් ගන්න ඕනේ එක එක්සෙප්ෂන් එකක් තියෙනවා ඒක ඔය කියන්නේ බාන් කාඩ් 100 කියලා එකක් තියෙන ඒක ගත්තොත් නම් ICE වලත් ඕන එක ට්‍රැවල් කරන්න පුළුවන් ඒක ගොඩක් ගණන් ටිකට් එක මේ මම හිතන්නේ යුරෝ 3000ක් වෙන එක ඒක අපි අමතක කරොත් එහෙම සාමාන්‍යයෙන් ICE ඒ ජර්නි එකට ටිකට් එකක් ගන්න ඕනේ සහ ඒ ICE ටිකට් එකේ ගාන වෙරියබල් ඒ කියන්නේ මේ ගොඩක් කලාවල අපි අර අපිට නිකන් මේ වෙලාව යන්න හිතිලා යන්න අමාරු ගොඩක් කලා ප්ලෑන් කරලා යන්න ඕනේ මොකද මේ ලඟ වෙන්න මම හිතන්නේ ඩිමාන්ඩ් එකත් ගාන වැඩි වෙනවා මේ රීජනල් ට්‍රේන්ස් වල ටිකට් ප්‍රයිසස් ෆික්ස්ඩ් මේ ඒ වුණාට සාමාන්‍යයෙන් මේ රීජනල් ට්‍රේන් එකකට කවුරුත් එහෙම ජර්නි එකට ටිකට් ගන්න නැහැ මොකද මේ දැන් ටිකට් කාලයකට කලින් අඳුනලා දුන්න මේගොල්ලෝ ඩොයිච්ලන්ඩ් ටිකට් කියලා කන්සෙප්ට් එක මේ කියපම් බලන්න ඩොයිච්ලන්ඩ් ටිකට් කරන අතරම ඩොයිච්ලන්ඩ් ටිකට් වල ඔයාලට පුළුවන් ජර්මනියම සම්පූර්ණ ජර්මනිය ඇතුලේ සාමාන්‍යයෙන් ට්‍රෑම් බස් ඊළඟට සේරම රීජනල් ට්‍රේන්ස් ඔයාලට කව වෙනවා ඩොයිච්ලන්ඩ් ටිකට් එක ඇතුලේ ගොඩක් වෙලාවට දැන් යුනිවර්සිටිස් වල ගත්තොත් එහෙම දැන් යුනිවර්සිටි වල සෙමස්ටර් ටිකට් එක විදිහට ඩොයිච්ලන්ඩ් ටිකට් එක දෙනවා අතන ඔක ඉන්ට්‍රොඩියුස් කරේ යුරෝ 49කට දැන් නම් 58ක් නේද 58ක් දැන් අතම යුනිබ්‍රෙමන් වගේ යුනිවර්සිටි එකක ඉන්න කෙනෙක්ට සෙමස්ටර් ටිකට් එක විදිහට හම්බ වෙන්නේ ඩොයිච්ලන්ඩ් ටිකට් එක දැන් අපි දැක්ක මේ පහුගිය කාලේ සෙමස්ටර් ටිකට් එක කියන එක පොඩ්ඩක් කියලා මම කියන්නේ සෙමස්ටර් ටිකට් එක කියලා කියන්නේ සාමාන්‍ය යුනිවර්සිටි එකක ඔයා සෙමස්ටර් එකට එන්රෝල් වෙද්දී මේ ඒක ඔරිජිනල් අයිඩියා එක තමයි ඔය තමන් ඉන්න පැත්තට ට්‍රැවල් කරගන්න ටිකට් එක දෙන එක. හැබැයි දැන් මේ ඩොයිච්ලන්ඩ් ටිකට් එක අදලා දුන්නාට පස්සේ මුළු ජර්මනියෙම ලෝකල් ට්‍රාන්ස්පෝර්ට් වලට වැලිඩ් ටිකට් එක හම්බ වෙනවා මේ ඇත්තටම අපිට කලින් හම්බුනේ ලිමිටඩ් ඒරියා එක ගන්න නේද අපිට හැම්බර්ග් ගන්න පුළුවන් වුණා අනිත් පැත්තේ මින්ස්ටර් පුළුවන් හැනෝවර් ඒ වගේ රේන්ජ් ගන්න හම්බුනේ දැන් අපිට ඒ ටිකට් එක ජර්මනියෙම යන්න පුළුවන්. හරි අපි ඉන්නේ නෝර්ත් වලනේ දැන් අපිට සවුත් වලට උනත් කියන්නේ අපිට එන්ඩ් එකට උනත් යන්න පුළුවන් රීජනල් ට්‍රේන් වල. හැබැයි ඒකේ තියෙන ප්‍රශ්න තියෙන්නේ ටයිම් එකේ. සාමාන්‍යයෙන් අපි බ්‍රෙමන් වලින් ඉඳන් මියුනික් වලට ගියොත් එහෙම. හරිද? සාමාන්‍යයෙන් කරන්න පුළුවන් හැබැයි ටෙක් තියෙන ටික. මම ඇත්තටම කීපදාවක් එහෙම ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ ටෙක්නිකලි පුළුවන් සහ ඒකට යනවා සාමාන්‍යයෙන් පැය
13 අතර ප්‍රමාණයක් කාලයක් යනවා සහ අපිට හරියටම කියන්න බෑ අපිට පෙන්නන ජර්නියකම එකන යන්න පුළුවන් වෙති කියලා සමහර කලාවට එක ස්ටේෂන් එක පැයක් ඉන්නවෙයි පැය දෙකක් ඉන්නවේ සමන්න ට්‍රේන් එක මිස්සන රිස්කයක් තියෙනවා ඒක පට රිස්කි මෙමයි ජෙනරලි තමන්ගේ සිටියකට ළඟ තින සිටියකට යන්න රීජන ට්‍රේන් එක යන්න කිසි ප්‍රශ්යන ඩොයිෂන් ටිකට් එක සාමාන්‍යයෙන් මාසකට කීපතාවටවල් කරන කෙනෙකට වුණත් ඩොයිෂන් ටිකට් එකට මේ ඉන්වෙස්ට් කරන එක පාඩුවක් නෑම් කර මේ කොහොමත් සිටිය එක ඇතුලේ බස් ට්‍රෑම් එස් බාන් නූ බාන් ඒව ගන්නවා කියන එක සාමාන්‍ය වෙන දෙයක් නේ ගෙදරම ඉන්නේ නැනේ බා අපි කවුරුත් මේ ඒක හින්දා මේ ඒක ගන්න එක පාඩුවක් නෑ එතකොට රීජනල් ට්‍රේන්ස් වලටත් ඒක වැලිඩ් මේ හැබැයි දැන් ටිකක් දුරින් තියෙන සිටි එකකට යනවා නේ කියලා දැන් බ්‍රේමන් වල ඉඳන් ෆ්‍රැන්ක්ෆර්ට් වල බ්‍රේමන් ඉඳන් මියුනික් වල හැම්බර්ග් වල ඉඳන් ඩ්‍රෙස්ඩන් වලට හරි එහෙම කොහේ හරි යනවා නම් ඔය රීජනල් කතන්දර ටික අමාරුයි සහ රිස්කි. එතකොට සාමාන්‍යයෙන් ඉතින් ICE තමයි ඔප්ෂන් එක. ඒ කියන්නේ මෙහෙමයි රිස්ක් එක කියලා කියන්නේ ඇත්තටම කියන්නේ ඔයාට ටයිම් එක ප්‍රශ්නයක් නැත්තම් සහ සමහරක් වෙලාවට ඔයාගේ ජර්නි එක ඇතුලේ නයිට් ටයිම් එකක් නැත්තම් ගොඩක් වෙලාවට රීජනල් වල තියෙන ප්‍රශ්නන්නේ ඒ කියන්නේ ඔයාගේ ජර්නි එකට කියන්නේ නයිට් ටයිම් එකක් අහු වෙනවා නම් එහෙම ගොඩක් වෙලාවට ඔයා ට්‍රේන් එකක් මිස් වුණොත් පවුදා උදේ වෙනකන් ඉන්න යනවා ස්ටේෂන් එකට. ඔය වගේ රිස්ක්ස් ගන්න එපා. ඔව් يعني විශේෂම වින්ටර් එකේ කියන්නේ වින්ටර් එකේ වගේ ගොඩක් හීතලයි. ඒතර කියන්නේ සෑහෙන අමාරුයි එහෙම ඉන්න. කියන්නේ අතට මට එහෙම එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. එකපාරක් එහෙම එළිය වෙනකන් ඉඳලා තියෙනවා. ඔව් සෙට් වෙලා තියෙනවා. මේ මන් දන්නේ යාළුවෙක් ඉන්නවා කියන්නේ යානම් මේ නිතරම මේ රීජනල් වල මේ බ්‍රෙමන් ඉඳන් ඩෙගන්ඩ් ඔෆ් රෙකමන්ඩ් කරන්නේ නැහැ ට්‍රැවල් කරන එක. ඇත්තටම ටිකක් කලින් ප්ලෑන් කරලා ICE ටිකට් එක කරගෙන යන්න කියලා කියන්නේ. මේ ICEs වලින් සාමාන්‍යයෙන් ඒ කියන්නේ ජර්මනිය උතුරින් ඉඳන් දකුණට වුණත් පැය 6කින් 7කින් විතර යන්න පුළුවන්. යන්න පුළුවන්. අනික තනි ට්‍රේන් එකක් හෝ උපරිම කනෙක්ෂන් එකක් උපරිම දෙකක් වගේ වෙන්න හොයාගන්න පුළුවන්. මේ හැබැයි අපි එක දෙයක් ගැන කතා කරන්න ඕනේ මේ ට්‍රේන් ගැන කතා කරද්දී මේ මෙහෙ තියෙන ට්‍රේන් වල ඩිලේ එක. ඇත්තටම අපිට කියන්නේ IC නම් ගොඩක් වෙලා ඩිලේ වෙනවා අඩුයි නේද? එහෙමත් කියන්න බෑනේ. මෙහෙමයි මේ අර ට්‍රේන්ස් ගොඩක් ඩිලේ වෙච්ච කාලයක් තිබ්බා. දැන් නම් ඒක ටිකක් අඩුයි. මේ හැබැයි තාමත් ඒක අපිට කියන්න බෑ ට්‍රේන් ඩිලේ වෙන්නේ නැහැ කියලා. ඩිලේ වෙනවා සෑහෙන්න. ඔව් ඇත්තටම දැන් මට මතකයි මම පළවෙනි පාරට කියන්නේ පළවෙනි පාර IC එකක ගියේ මුලින්ම ෆ්‍රැන්ක්ෆර්ට්ට ඇවිල්ලා බ්‍රෙමන් වලට එද්දි ලංකාවෙන් ඉඳන් ආපු පාර තමයි. ඇත්තටම එදා ට්‍රේන් එක කැන්සල් වුණා. ඒ කියන්නේ මම දැනන් හිටියෙත් නෑ. ඒ කියන්නේ ට්‍රේන් ස්ටේෂන් එකේ කට්ටින් ඇහුවාට ඒගොල්ලන්ට අයිඩියා එකක් තිබෙන්නේ නෑ. මම හිතන්නේ මම එන්න තිබ්බේ පැය 5කින් මට පැය 10ක් විතර ගියා කොහොම හරි ඒ ට්‍රේන් ටික මිස් වෙලා වෙන ට්‍රේන් හොයාගෙන ඒ ටික කරගෙන එන්න. ඇත්තටම මේ ප්‍රශ්නයක් වුණේ නෑ ඇත්තටම මේ Wi-Fi කියන්නේ ICE එක ඇතුලේ Wi-Fi සහ මේ charging මේ තියෙනවා. අනිවාර්යෙන් ගොඩක් වෙලාවට තියෙනවා. සමහර රීජන් වලත් තියෙනවා. සමහර රීජන් වල තියෙනවා මේ හැබැයි Wi-Fi නම් ට්‍රේන්ස් වල සමහරකට ගොඩක් ක්වොලිටි නොවෙන්න පුළුවන්. සමහරකට මට ඇත්තටම මේ කියන්නේ ෆාස්ට් ඉන්ටර්නෙට් සෙට් ලා තියෙනවා. සමහරලාට ස්ලෝ. ඒක ඉතින් කියන්න බෑ ඇත්තටම මේ කොහොම සෙට් වෙයිද කියලා. ඒ වුණා ICE වල ජෙනරලි ඉන්ටර්නෙට් නම් තියෙනවා. තියෙනවා. මේ ඒක එහෙම තමයි ඉතින්. ඔව්. මේ දැන් මෙහෙමයි දැන් හරි. ළඟ සිටිස් වලට අපි රීජනල් ට්‍රේන් එක යනවා. දුර සිටිස් වලට අපි ICE වල යනවා. එතකොට ඊට පස්සේ අපි ෆ්ලික්ස් බස් ගන්න කතා කරනවා. ෆ්ලික්ස් බස් කියන්නේ ෆ්ලික්ස් බස්ම නෙමෙයි තව සර්විසස් තියෙනවා. පොපියුලර්ම එක තමයි ෆ්ලික්ස් බස් කියන්නේ. ඒ කියන්නේ මේ ඔය ඉන්ටර්සිටි සහ ඊවන් ඉන්ටර් කන්ට්‍රි බස් සර්විසස් තියෙනවා. ඒ කියන්නේ ඔය ඔන්ලයින් ගිහිල්ලා ටිකට් එකක් අරගෙන මේ නගරාන්තර සහ රටවල් අතර උනත් යන ඒ වගේ බස් සේවා තියෙනවා. සාමාන්‍යයෙන් ICE එහෙම නැත්නම් හයි ස්පීඩ් ට්‍රේන් එක වලට ටිකක් වැඩිපුර වෙලා යනවා. මේ හැබැයි ටිකට්ස් සමහර විට අඩු වෙන්න පුළුවන් ඊට වඩා. ඒකෙන්ද එකත් මේ ඔව් ගොඩක් වෙලාවට ඇත්තටම කියන්නේ අපි ෆ්ලික්ස් බස් එකක් කියන්නේ මම ෆ්ලික්ස් බස් වල මම හිතන්නේ 10 පාරක් විතර ගිහිල්ලා තියෙනවා. ඒ හැම පාරම වගේ මගේ කියන්නේ ඩිලේ ගන්න කවදා කියන්නේ ඒ මගේ එක්ස්පීරියන්ස් එකේ ඩිලේස් නෑ.
සහ කම්ෆටබල් ඇත්තනම කියනීම ප්‍රශ්නය බස් කම්ෆර්ටබල් ඔව එකේ ගොඩක් කලාවට මේ ගැන වෝෂුම් ඇති නම් තියෙන වෝෂුම් කරන්න ඇතරම ගමන පොඩක් මගට ඇද අවුල්ලන්ට පුළුවන් ගද හම පාචි කරන්න මේ හැබැයි මේ සීට්න හරිම කොම්ෆර්ටබල් හොඳ ඔප්ෂණයක් ඇතරම හොඳ ඔප්ෂන් එකක් ඇතරම මේ ඉන්ටර්සිටීව තරන්න මේ අරකිවගේ මේ නෙදලන්සල්ට යන දැ බෙමන් වලින් වුණත් අපිට යන්න පුළුවන්නේ නෙදලන්සල්ට යන්න පුළුව දලනසන් පුළුවන් මහිතන්නේ මෙහ කොයි ඩෙන්මාක් යන්න පුළුව ඩෙන්මාක් යන්න පුළුවන් ඊට පසේ ෆ්‍රාන්ස් යන්න පුළුවන් පුළුවන් මගේන පෝලන් යමත් යන්න පුළුවන් ගොඩක් තැම්වලට යන මෙකැන බස්ස විසස් තියන ඔයගේ සර්විසස් ගොඩක් තියෙන ඔය මෙයාකිව එක මෙම අපි රෙකමන් කරන්න එකක්වත් අපි අප එක්ස්පිරියන්ස කියන පොඩ කීවර්ඩ්ස් දාලා පොඩි සර්ච් දාලා බලන්න ප්‍රශ්න තිරන අපෙන් අහන්න ඒකත් ප්‍රශ්න ඇද ඒකත් එක ට්‍රන්ස්පෝර්ට් ඔප්ෂන්යක් ඇතරම සාමාන්‍යයෙන් මගේ එක්ස්පිරියන්ස එක ඉන්ටසිටි ට්‍රේන් සොල්ඩරා ටිකක් චීප හැබැයි ඔයාටිය කලින් ප්ලෑන් කරන ඉන්ටසිටි මේ ට්‍රේන් ටිකට්සුත් ගොඩක් කඩුවට ගන්න පුළුව තවද ඇත්තම දැන් අපි රටවල අතර ට්‍රවල් කරන්න දැන් ට්‍රේන් විතරන්නම දැන් අපිට සමහරක් වෙලාවට තියෙන හොඳ ඔප්ෂණ කරන්නේ ෆ්ලයිට් සර්විසසුත් කැන සමහරකලාට අපිට තැන පුළුවන් ෆ්ලයිට් සර්විසස් ගොඩක් ගැන ලොකු කොස්ටක් කියල සමහරක් කලාවට අයිකැන් ට්‍රේන් කෝස්ට කරත් වඩා අඩුවෙන් පුළුවන් ෆ්ලයිට් සර්විසස් තියෙනවා රයන්නයා ටස ඊසිජෙට් තව මහිතන්න යුරෝවින්ස් වික්සයා ඇතර මේ එක නැර යුරෝපය ඇතුළේ මේ නගර අතර සහ රටවල් අතර ෆ්ලයි කරන මේ ෆ්ලයිට් සර්විසස් තියෙනවා එය ලයිටස් තියෙනවා ඒවගේ සාමාන්‍ය චීප් ටිකට් සොයගන්න පුළුවන් උදාහරණයකට ස්පේන් යන්න මට පතකයි රයන්නයායකේ ටිකට් එකක් උනේ යුරෝ 20ක් ඔයගේ ගනමට හොයගන්න පුළුවන් ඇති මේ පොඩක් කලින් බලන්න හැබැයි තමන්ගේ දවස් පොඩ්ඩක් ෆ්ලෙක්සිබල් කරගන්න අනික අපිට අර ඉමීඩියට්ලි අපිට ෆ්ලයි කරන්න බෑ ගොඩක් කලට අපි සුවිස්ලන්ඩ් බුක් කරේ මාස දෙකකට විතර කලින් බුක් කරා අප ඇන් ඩවුන් දෙකටම ගියේ මම හිතන්නේ අපිට යුරෝ 70ක් වගේ සමහර හොඳ ඩීල් ඔව් ස්විට්සර්ලන්ඩ් යන්න ඒ වගේ ගණනකට හම්බ වෙනවා හොඳයි අපිට ඇත්තටම මේ IC වලට සාමාන්‍යයෙන් අපිට ගියා නේද මේ යුරෝ 100ක් විතර ස්විට්සර්ලන්ඩ් එකනොට 100ක් විතර ගියානේ එකනොට 100ක් විතර. ඒතර දැන් එහෙම බලද්දි ඇත්තටම හොඳ ගොඩක් හොඳ ඩීල් තියෙන්න පුළුවන් මේ ෆ්ලයිට් වල යන්නේ. හැබැයි ඒක අර එක්ස්පීරියන්ස් එක දෙකක් කියන්නේ ඒකනේ මෙහෙමයි දැන් ට්‍රේන් එක යනවා නම් ඔයාට ගොඩක් බැගේජ් ගෙනියන්න පුළුවන් මේ හැබැයි ඔය කියන ලෝ කොස්ට් මේ ෆ්ලයිට්ස් වල සාමාන්‍යයෙන් ඔයාට බෑක්පැක් එකක් විතරයි ගෙනියන්න පුළුවන් මේ එහෙම ලොකු බැගේජ් එකක් ගෙනියන්න බෑ ලයිට් ට්‍රැවල් කරන්න පුළුවන් කෙනෙක් නම් ඒක ඉතින් කන්සිඩර් කරන්න පුළුවන් ඔප්ෂන් එකක් ඇත්තටම ඔය මේ ට්‍රැවල් කරද්දි දැන් ඔය ෆ්ලයිට් වලට ගැලපෙන බෑග්ස් තියෙනවා වෙනම දැන් මම දැක්ක මේ අපි ස්විට්සර්ලන්ඩ් යනකොට මේ අපිට එයාලයින් එක EasyJet AliExpress එකේ තෙමු වගේ ඇප් වල තියෙනවා මේ EasyJet එකටම ගහපු බෑග්. ඒ කියන්නේ EasyJet ෆ්ලයිට් එකට යන්න රික්වයර්මන්ට් එක ෆුල්ෆිල් කරන බෑග් එක. සාමාන්‍යයෙන් කිලෝ 15ක් විතර දාගන්න පුළුවන්. ඒක සිරා දෙන්නේ බෑ. ඒ කියන්නේ මිනිස්සු නීෂ් එකක් හොයාගෙන ඒකට ප්‍රොඩක්ට් එකක් හදලා දෙනවා. එතනම ෆ්ලයිට් ඔප්ෂන් එකක් තියෙනවා. මේ ඒක කන්සිඩර් කරන්න පුළුවන්. හරි. දැන් අපි එතකොට මේ තමන් ඉන්න තැන ළඟ පාත් තියෙන සිටිස් වලට එතකොට ඈත තියෙන ජර්මනිය ඇතුළේම තියෙන සිටිස් වලට ට්‍රැවල් කරන්න තියෙන ඔප්ෂන්ස් මොනවද කියලා කතා කරා. එතකොට අපි පොඩ්ඩක් මෙන්ෂන් වුණා අතන මෙතන ඒ කියන්නේ ජර්මනිය පිට ට්‍රැවල් කරන්නත් කොහොමද කියලා. මේ අපි ඒ ගැන පොඩ්ඩක් ඒ පැත්තට පොඩ්ඩක් කතා කරගෙන මේ මොනවද එතකොට මචං ඒ කියන්නේ ජර්මනිය දැන් ලේසියම ට්‍රැවල් කරන්න පුළුවන් රටවල් තියෙන්නේ. අතේ තුනේ තියෙන රටවල් ඒ කියන්නේ වීකෙන්ඩ් එකට ගිහිල්ලා එන්න වගේ. ඔව් ඇත්තටම මේ වටේ තියෙන රටවල් ඔක්කොම යන්න පුළුවන් අපිට නේද. දැන් මෙහෙන් ගත්තොත් නෙදර්ලන්ඩ් පෝලන් ඊට පස්සේ ඩෙන්මාර්ක් ඊට පස්සේ ඔස්ට්‍රියා ස්විස්ලන්ඩ් චෙක් රිපබ්ලික් තමයි තියෙන රටවල් ෆ්‍රාන්ස් ලක්සම්බර්ග් බෙල්ජියම් ඒරිය අපිට ලේසියම යන්න පුළුවන් නේද. ලේසියම යන්න පුළුවන්. එතකොට ඔය හැම රටකටම ඇත්තටම අපිට අපි ඔය කියපු ට්‍රාන්ස්පෝර්ට් මූඩ්ස් ඔක්කොගෙම යන්න පුළුවන්. ට්‍රේන් එක යන්න පුළුවන්, බස් එක යන්න පුළුවන් සහ ෆ්ලයිට් එක යන්නත් පුළුවන්.
දැන් මේ ඉන්න තැන අනුව මම හිතන්නේ අර ඒ කියන්නේ ලේසිම ට්‍රාන්ස්පෝර්ට් මේ මෙතඩ් එක තියෙන එක කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට දැන් අපි ඉන්නේ බ්‍රේමන් වල. දැන් අපිට ඩෑෂ්බෝඩ් එක කියන්නේ නෙදර්ලන්ඩ්ස් බෝඩ් එක ගොඩක් ළඟයි. එතකොට අපිට ඇත්තටම ෆ්ලයිට් එකක් ගන්න එක තේරුමක් නෑ. ලොකු මුදලක් ගෙවලා මේ නෙදර්ලන්ඩ්ස් වලට සාමාන්‍ය මම දන්න විදිහට ඒ කියන්නේ මම දැකලා නෑ අඩුවට ෆ්ලයිට්ස් තියෙනවා. මේ නෙදර්ලන්ඩ්ස් වලට සාමාන්‍ය මේ උතුරු ජර්මනියෙන් දැන් තියෙන KLM Lufthansa වගේ ෆ්ලයිට්ස් ඒවා ටික ටිකක් ගන්න. මේ ඒකෙන්ද අපිට ඇත්තටම තියෙන ලේසිම ක්‍රමය තමයි මේ බස් එකකට ට්‍රේන් එකකට ගන්න. මේ සාමාන්‍යයෙන් අඩුවට හොයා ගන්නත් පුළුවන්. ටික කලින් ප්ලෑන් කරොත් මම හිතන්නේ මේ ෆ්ලෙක්ස් බස් වල වගේ නම් යුරෝ 20ක් වගේ වෙන ටිකට් එක. ඔය වගේ ගන්න අපිට හොයා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඇම්ස්ටර්ඩම් වලට වගේ. ඇම්ස්ටර්ඩම් වලට. ඔව්. එතකොට මේ එතනින් එහාට දැන් අපි මුලින්ම කියමුකෝ මේ අර වීසා සිටුේෂන් එක කොහොමද කියලා. දැන් ජර්මනිය ෂෙන්ගන් ට්‍රීටි එකේ රටක්නේ. ඔව්. ඒ ෂෙන්ගන් ට්‍රීටි එක කියන්නේ මොකක්ද කියලා අපි පොඩ්ඩක් කියමු නේද? දැන් මේ යුරෝපියන් යූනියන් එකයි ෂෙන්ගන් ට්‍රීටි එකයි කියන්නේ දෙකක්. ඒ කියන්නේ ෂෙන්ගන් කන්ට්‍රීස් කියලා කියන්නේ යුරෝපියන් යූනියන් එකේ තියෙන කන්ට්‍රීස් කියලා කියන්නේ එකම නෙමෙයි. සෑහෙන සමානතා තියෙනවා. මේ හැබැයි මේ පොඩි වෙනස්කමකුත් තියෙනවා. මේ ෂෙන්ගන් ට්‍රීටි එක කියලා කියන්නේ අර ෆ්‍රීඩම් ඔෆ් මූව්මන්ට් ඇග්‍රීමන්ට් එක. ඒ කියන්නේ ෂෙන්ගන් ට්‍රීටි එකේ ඉන්න රටවල් අතර තියෙනවා මේ ඒ කියන්නේ අර බෝඩර් මේ ක්‍රොසින්ග්ස් ෆ්‍රී. ඒ කියන්නේ අර ෆ්‍රීඩම් ඔෆ් මූව්මන්ට් එක තියෙනවා. මේ ඒ කියන්නේ වීසා එකක් ගන්න ඒ වගේ දේවල් ඕනේ නැහැ. ඔයාලට නිකන් මේ අල්ලපු ගමට යනවා වගේ වෙන රටකට යන්න පුළුවන්. මේ සාමාන්‍යයෙන් යුරෝපියන් යූනියන් එකේ ඉන්න ගොඩක් රටවල් ෂෙන්ගන් ට්‍රීටි එකත් ඉන්නවා. මේ හැබැයි යුරෝපියන් යූනියන් එකේ ඉන්න ෂෙන්ගන් ට්‍රීටි එක නැති රටවලුත් ඉන්නවා. දැන් උදාහරණයක් විදිහට අයර්ලන්තේ. අයර්ලන්තේ යුරෝපියන් යූනියන් එකේ රටන්නේ. හැබැයි අයර්ලන්තේ ෂෙන්ගන් ට්‍රීටි එකේ නැහැ. ඒකෙන්ද අයර්ලන්තයට යනවා නම් මේ වීසා එකක් ගන්න ඕනේ. දැන් ඕකට අනිත් පැත්තෙන් තියෙන උදාහරණය තමයි ස්විට්සර්ලන්තේ. ස්විට්සර්ලන්තේ යුරෝපියන් යූනියන් එකේ නැහැ. හැබැයි ස්විට්සර්ලන්තේ ෂෙන්ගන් ට්‍රීටි එක තියෙනවා. ඒකෙන්ද ස්විට්සර්ලන්තේ නිදහසේ මෙහෙන් ට්‍රැවල් කරන්න පුළුවන් වීසා එකක් මොකුත් නැතුව. ඒ කියන්නේ අමතර වීසා එකක් මොකුත් නැතුව. ඔයාලට කොහේ හරි ෂෙන්ගන් රටකින් වීසා එකක් තියෙනවා නම් ට්‍රැවල් කරන්න පුළුවන්. මේ රෙසිඩන්ට් පර්මිට් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපිට මේ රටවල් කීයක් වගේ ට්‍රැවල් කරන්න කියන්නේ ෂෙන්ගන් එක ඇතුළේ තියෙනවද? මම හිතන්නේ 29ක් වගේ තියෙනවා. 20 ගණක් වගේ තියෙන්න ඕනේ. ෂෙන්ගන් countries කියලා පොඩ්ඩක් රිසර්ච් එකක් දාලා බලමු. 29ක් තියෙනවානේ. ඔස්ට්‍රියා, බෙල්ජියම් ගොඩක් තියෙනවා. බල්ගේරියා, ක්‍රොයේෂියා. ක්‍රොයේෂියාත් මේ ළඟදි තමයි මේ ෂෙන්ගන් කන්ට්‍රි එකක් වුණේ නේද? චෙක්, ඩෙන්මාර්ක්, ෆින්ලන්ඩ්, ෆ්‍රාන්ස්, ජර්මනි, ග්‍රීස්, හංගේරි, ඉතාලි, ලැට්වියා ගොඩක් තියෙනවා. යුරෝපේ තියෙන මේ පොපියුලර් රටවල් ඔක්කොම තියෙනවා. ඔක්කොම වගේ තියෙනවා. මේ ඉටලි ගැන මචං අපි වෙනම එපිසෝඩ් එකක් කරමු. ඉටලි කියන්නේ මේ ඒක සිරාම රට. සිරාම තැනක් ඇත්තටම මේ මම නම් සාමාන්‍ය නිවාඩුවක් හම්බුනම යන්න කැමතිම තැනක්. මේ ඉටලි ගැන අපි වෙනම කරමු එක. මේ ඒ කියන්නේ ඒක මාර ඉතිහාසයක් තියෙන මේ සිරා කල්චර් එකක් තියෙන සිරා රට. සාමාන්‍ය මේ අපි ආයෙ කතා කරමු කොහොමද දැන් අපි අතරම මේ ට්‍රැවල් කරන්න කොහොමද ට්‍රාන්ස්පෝර්ටේෂන් ගැන කතා කරේ. සාමාන්‍යයෙන් අපිට කොහොමද හොටල් එකක් බුක් කරගන්න පුළුවන්. ඒක ගැන කතා කරමු. කියන්නේ සාමාන්‍යයෙන් මොන වගේ කොස්ට් එකක්ද යන්නේ රෆ්ලි. කියන්නේ අතන රට අනුව ඒක වෙනස් වෙනවා ලොකුවට. හැබැයි සාමාන්‍යයෙන් අපිට Airbnb හරි booking.com එකෙන් හරි easily place එකක් හොයාගන්න පුළුවන් නේද? සාමාන්‍යයෙන් ඉතින් ඔය තියෙන option දෙක තමයි. මේ එක booking.com එකේ booking.com එකේ නම් ඉතින් ගොඩක් hotels තියෙනවා. හැබැයි booking.com එකේ apartments තියෙනවා. ඔව්. මේ කියන්නේ තමන්ට ගිහිල්ලා ඉඳලා cook කරගෙන දැන් අපි මේ ළඟදී මේ මිටන්වල්ඩ් ගියා. මිටන්වල්ඩ් කියන්නේ ජර්මනි දකුණේ ඇල්ප්ස් මායිමේ තියෙන ලස්සන පොඩි නගරයක්. මේ එතනදී මේ අපි බුක් කරේ එතන booking.com එකේ apartment එක. fully furnished apartment එකක්. මේ හැමදේම තියෙනවා. oven, kitchen, bedrooms කීපයක් තියෙනවා සිරා. මේ එහෙම නැත්නම් ඉතින් Airbnb එකෙන් apartment එකක් book කරගන්න පුළුවන් නේ. ඔව් ඒක මෙහෙමයි. ඔතනදී නම් මම කියන්නේ prices ඔක්කොම check කරලා බලන්න හොඳම එකට යන්න කියලා. ඔව් ඒක හරි. ratings කනත් ටිකක් බලන්න. මේ මොකද ඒක generally කියන්න බෑ මේක අඩුයි අරක අඩුයි කියලා. හොඳ deal එකක් ওই දෙකෙන් ඕන එකකින් හම්බෙන්න පුළුවන්.
ඔය දෙක තමයි මම පාවිච්චි කරන්නේ. තව සර්විසස් ඇති ඕන තරම් ඔප්ෂන්ස් තියෙනවා. මම හිතන්නේ Google එකෙත් මොකක් හරි සර්විස් එකක් තියෙනවා මේ. ඔව් අතරම මේ සාමාන්‍යයෙන් කියන්නේ ගොඩක් කලින් බුක් කරොත් එහෙම ගොඩක් අඩුවට හොයාගන්න පුළුවන් නේ. හොයාගන්න පුළුවන්. අනිත් එක තව විශේෂ දෙයක් තියෙනවා. දැන් අපිට මේ travel කරන්න මේ apartment එක සහ hotel එක compare කිරීමේදී කියන්න ඕනේ මේ සාමාන්‍ය apartment එකක් ගත්තොත් Tamanට උයාගෙන කන්න පුළුවන් වෙන එකෙන් සෑහෙන ගණක් ඉතුරු කරගත්තා. ඉතුරු කරගන්න පුළුවන්. දැන් ස්විස්ලන්ඩ් වගේ රටකට ගියොත් එහෙම මේ එලියෙන් කනවා කියලා කියන්නේ කියන්නේ අපේ ඇත්තම cost එක කියන්නේ travelling අපේ apartment return cost එක ඒ හැම දෙයක්ම ගත්තොත් එහෙම වැඩිපුර cost එකක් කියන්නේ කෑම බීම වලට. මොකද ඒකේ මේ ගණන් ගොඩක් වැඩි නිසා. එතකොට දැන් ඇත්තටම කෑමීම සහ මේ ස්විස්ලන්ඩ් නම් ට්‍රාන්ස්පෝර්ටේෂන් වලට ඉන්ටර්නලි ට්‍රාන්ස්පෝර්ටේෂන් කියන්නේ අපිට ස්විස්ලන්ඩ් වලට ෆ්ලයි කරන්න යන ගානට වඩා ගානක් යනවා අපි ඔව් එතන ඉඳන් අපේ apartment එකට ගියොත් ඊට වඩා ලොක් ගානක් යනවා සාමාන්‍ය මෙහෙමයි මේ පුළුවන්කමක් තියෙනවා නම් කාර් එකක් රෙන්ට් කරන එක තමයි හොඳම ඔප්ෂන් එක. ඒකත් හොඳ පොයින්ට් එකක්. මොකද මේ දැන් සමහර කටියට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. කියන්නේ කොහොමද දැන් අතම අපිට ඩ්‍රයිවිං ලයිසන් ගැන ලංකාවේ ලයිසන් එක ජර්මනි වැලින්නේ නැහනේ. ජර්මනි මාස 6කට පස්සේ වැලින්නේ නැහැ මෙහෙ ලයිසන් එකක් ගන්න ඕන. ඒක තමයි. ඒ කියන්නේ ඒකට හේතුව වෙන්නේ දැන් අපි මෙහෙට ආවට පස්සේ අපේ මාස 6ක පීරියඩ් එකක් දෙනවා. ආපු දවසේ ඉඳන් ඔයාට IDP එක තියෙනවා. ඒ කියන්නේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ඔව් ඩ්‍රයිවිං ලයිසන් පර්මිට් එක තියෙනවා නම් ඒගොල්ලෝ එලව් කරනවා. අනිත් එක මේ එහෙම ඇත්තටම ඔයගොල්ලෝ එනවනම් කියන්නේ එහෙම IDP එක ලංකාවෙන් ඉඳන් අරන් ආවත් ප්‍රශ්නයක් නැහැ. කියන්නේ ඇත්තටම මේ IDP ප්‍රොවයිඩ් කරන සර්විසස් උත් තියෙනවා ඔන්ලයින් සර්විසස්. ඇත්තටම මේවයින් ගන්න එපා. ඒක වැලිඩ් නැහැ. ඇත්තටම මමත් එක සැරයක් ගත්ත දන්නේ නැතුව ඒක වැලිඩ් නැහැ. මොකද මේ ඒගොල්ලොන්ගේ වැලිඩ් කියලා යාලා සලකන්නේ දැන් තමන්ගේ රටෙන් ඔෆිෂියලි ඉෂු කරපු IDP එකක් විතරයි. ඒක හොඳ පොයින්ට් එකක්. ඔව් මොකද මේ මම හිතන්නේ ලංකාවේ තියෙන්නේ IDP ඉෂු ලංකාවේ මං හිතන්නේ මේ AAC loan AAC loan කියන එකෙන් තමයි මේ IDP ඉෂු කරන්නේ. ඒතර ඇත්තටම මේ ලංකාවෙන් කවුරු හරි කෙනෙක් කියන්නේ ඔයාලට වාහනයක් ඩ්‍රයිව් කරන්න ඕන නම් පළවෙනි මාස 6 IDP එකක් ඕනේ. අනිත් එක ඔයාලට IDP එක ඕන වෙනවා ඔයා කොහෙද travel කරනවා නම් උදාහරණයක් විදිහට ඇත්තටම ස්විස්ලන්ඩ් වල නම් ඒක ඩිපෙන්ඩ් වෙන්න පුළුවන් ඇත්තටම කාර් රෙන්ටල් සර්විස් එක අනුව. මම දන්න කේසස් තියෙනවා IDP බැලුවේ නැති. ඔව්. ඒ කියන්නේ මේ දැන් ඔව් ඇත්තටම ස්විස්ලන්ඩ් වල අපිට බැලුවේ කියන්නේ මම වෙහිකල් එක රෙන්ට් කරා බැලුවේ නෑ. මොකද හේතුව ඒක අපේ ඉංග්‍රීසි වලින් තියෙන නිසා. ඇත්තටම ඒක කරන්න බෑ ජර්මනිය ඇතුළේ. දැන් ඔයා මුලින්ම ආවත් ඔයාලා ලයිසන් එක තිබ්බත් IDP එක ඕනේ. මොකද දැන් ස්විස්ලන්ඩ් වල ඉංග්‍රීසිුත් පාවිච්චි වෙන ලැන්ග්වේජ් එකක් නේ ගොඩක් වෙලාවට නේ. ස්විට්සර්ලන්ඩ් කියන්නේ ඇත්තම ස්විට්සර්ලන්ඩ් වල කැන්ටොන්ස් නේ තියෙන්නේ. ස්විට්සර්ලන්ඩ් වල භාෂා ගොඩක් පාවිච්චි වෙනවා. දැන් ජර්මනිය ඇතුළේ නම් ප්‍රධාන වශයෙන් ජර්මන් ඩයලෙක්ට්ස් ගොඩක් තියෙනවා. ඒ වුණාට මේ ජර්මනි පාවිච්චි වෙන්නේ මේ පොදුවේ එනවාට ස්විට්සර්ලන්ඩ් වල ජර්මන් පාවිච්චි වෙනවා, ෆ්‍රෙන්ච් පාවිච්චි වෙනවා, ඉටාලියන් පාවිච්චි වෙනවා. ස්විට්සර්ලන්ඩ් කියන්නේ භාෂා ගොඩක් කතා කරන රට. එතකොට දැන් ඇත්තටම මේ එතකොට ඔයාලා IDP එක ඇත්තටම වැදගත් වෙනවා ලංකාවෙන් එකපාරම හිටන අවුරුදු 2කට හෝ 3කට ගන්න පුළුවන්. එහෙම අරන් આવත් ඔයාලා travel කරද්දී ඔයාලට ගොඩක් අඩු cost එකකට vehicle එකක් rent කරන්න පුළුවන්. ඒක හොඳ option එකක්. මේ දැන් ඔය මාස 6ට පස්සේ ඔයා ඇත්තටම මේ ඔයාට තියෙන option දෙක. එකක් මේ මෙහි license එක අර process එක from the scratch පටන් අරගෙන ගන්න එක. ඔව්. මේ එහෙමත් නැත්නම් ඔයාට ලංකාවේ ලයිසන් එක මෙහි ලයිසන් එකකට එක්ස්චේන්ජ් කරගන්නත් පුළුවන්. ඒක ලොකු ප්‍රොසෙස් එකක්. මේ අපි ඒක වෙනම කියමු. මොකද මේ අපිට ඔක ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්න පුළුවන් කොහොමද ඒක කරගන්නේ. හරි. ඔය ටික තමයි සාමාන්‍යයෙන් තව දෙයක් තියෙනවා කියන්නේ දැන් සමහරක් වෙලාවට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ආවට පස්සේ තනියම ගිහිල්ලා කියන්නේ apartment එකක් හෝ hotel එකක් book කරගෙන ඒ කියන්නේ ඔක්කොම process එක කරන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඒ කියන්නේ budget එකයි ඒ ඔක්කොම සාමාන්‍යයෙන් කියන්නේ අපේ experience එක අනුව අපි ගිය ගොඩක් trip වලදී කියන්නේ අපි කොහේ රටකට travel කරන්න ගියොත් අපිට සාමාන්‍යයෙන් යුරෝ 500ක් වගේ cost එකක් සම්පූර්ණ හැම දෙයකටම යනවනේ දවස් 3-4කට trip එකකට කියන්නේ සාමාන්‍ය අපිට හොඳට ඒ trip එක enjoy කරලා එන්න. දැන් අපිට තව ගොඩක් කියන්නේ
චීප් ඔප්ෂන් එකක් තියෙනවා ගොඩක් කලාවට මේ සර්විසස් ටික මේ යුනිවර්සිටි ස්ටඩන්ස් ලට ආකට් කරගෙනම කරන සර්විස එකක් ඒවගේ සර්විස් කීප ඇත්තියෙනවා මේ මම පෙන්න්න එකක් පෙනන්නම් දැ මේක මේ යුනිෆලට් යුනිෆලට් කියන සර්විස එක දැන් මේ කොල්ලන්ගේ මේ වල්ට පේන ඇති මේක තියෙනවා මේ කෙලින්ම මේ ද මේ ට්‍රිප් ගැන විස්තර දාලා තින්න වලට පෙන ඇති මේක තිනවා එක රටවල් වලට ඔයාලට යන්න පුළුවන් ක්‍රෝේෂයා යන්න පුළුවන් ඊට පස්සේ දැන් ක්‍රෝේෂයා යන්න 219ක් දවස් 3ක් 2 nights දැන් මේ කොල්ලෝ ඔෆර් කරන්නේ ඇත්තටම බස් සර්විසස් ඊට පස්සේ ඔයාලට නතර වෙන්න හොටෙල්ස් මේ හැම දෙයක්ම ඉන්ක්ලූඩ් වෙලා කියන ඔයාලට ඔයාලගේ සිටි එකේ ඉඳන් ට්‍රිප් එක කවර් කරලා යන්න පුළුවන් රෝම් යන්න පුළුවන් ඊට පස්සේ අද මේ සමහරක් ඒවා තියෙනවා කියන්නේ කියන්නේ සීසන් එක අනුව ගණන් වෙනස් වෙන්න පුළුවන් කියන්නේ ගොඩක් අඩුවටත් ගිහිල්ලා එන්න පුළුවන් chances තියෙනවා මේ ඔතනදී එක දෙයක් කියන්න ඕනේ මේ දැන් ඔය ඇත්තටම ගොඩක් ලෝ කොස්ට් ඒ කියන්නේ මේ ස්ටුඩන්ට්ස් ටාගට් කරගෙන කරන්නේ නෝඩි ස්ටුඩන්ට්ස් විතරක් නෙමෙයි ෆැමිලිස් එකක් යනවා මේ දැන් ඔය වගේ ට්‍රිප්ස් වල බොහෝ විට නයිට් ටයිම් එකේ ට්‍රැවල් කරනවා සමහරලා ඒ කියන්නේ නයිට් ටයිම් එකේ බස් එක ඇතුළේ ඉන්නේ අර ඔය වගේ විදිය වලට තමයි ගොඩක් ඔය කොස්ට් කටින් කරලා තියෙන්නේ ඒකෙන්ද මේ අර හිතලා බලන්න ඒක තමයි ෆිසිකලි සෙට් වෙනවා තියලා ලයිට් ඒ කියන්නේ සමහරලාට තියෙනවා මේ දැන් ජර්මනියෙන් පටන් ගන්නවා රෑ ඊට පස්සේ පහවදා උදේ වෙනකොට යනවා ඩෙස්ටිනේෂන් එකට ඊට පස්සේ ඩෙස්ටිනේෂන් එකේ ඇවිදලා ඊට පස්සේ හවස ආයෙ පිටත් වෙනවා ජර්මනියට එන්න ට්‍රැවල් කරන්නේ රෑ එතකොට රෑ දෙකක් ට්‍රැවල් කරනවා කියන්නේ බස් එක ඇතුලේ තමයි නිදා ගන්නවානේ මේ අර ඔය වගේ අයිටිනරිස් සෙට් වෙනවා මේ ඊට වඩා ටිකක් ලක්ෂරියවත් තියෙන ඒවට මම හිතන්නේ චුට්ටක් ගණන් වැඩි ඔව් මේකෙත් තියෙනවා අතන සමහරක් තියෙනවා 200 300 වගේ ගණන් වලට සමහරක් කියන්නේ මම ඕකේ දැකලා තියෙනවා මේ නෝර්දර්න් ලයිට්ස් බලන්න යන්න එහෙමත් මේ ඒගොල්ලෝ ට්‍රිප්ස් ඕගනයිස් කරනවා ඔව් නේද ඒවා මම හිතන්නේ අර ටිකක් මුදල ගණන වැඩි ඒ වුණාට මේ අර පැක් අච්චරම ෆිසිකල් ඩිමාන්ඩ් නැහැ ඉතින් ඔව් ඇත්තටම ඔය මේ ඉතාලි ඊට පස්සේ මේ ෆ්‍රාන්ස් එහෙම යනවා මම දැක්ක සමහරක් ඒවා මේ යූරෝ 300 වගේ කිට්ටු වෙනවා හැබැයි කියන්නේ ඒක අර ටෝටල් එක්ස්පීරියන්ස් එක සහ ඒ කියන්නේ Taman කැමති නම් තව කට්ටයක් එක්කලා ගිහිල්ලා කියන සමහරක් වෙලාවට ඒකත් එක එක්ස්පීරියන්ස් එකක් වෙන්න පුළුවන් නේද හරි එතකොට ට්‍රැවලින් ගැන ඔය ටික තමයි කියන්න තියෙන්නේ ඉතින් බේසිකලි මේ ඇත්තටම යුරෝප කියන්නේ ගොඩක් ලස්සන මේ කොන්ටිනන්ට් එක බලන්න ගොඩක් දේවල් තියෙනවා අනිවාර්යෙන් මේ ලොකු ඉතිහාසයක් තියෙනවා දැන් ඔය ඉතාලිය වගේ රටවල් ගත්තාම මේ ඔයාලා දන්නවනේ කියන්නේ දැන් රෝමන් රිපබ්ලික් එක තිබ්බේ මීට අවුරුදු 2000 ගානකට කලින් ඊට පස්සේ රෝමන් එම්පයර් එක ඊට පස්සේ ඔයගේ ලොකු ඉතිහාසයක් තියෙන රටක් ඒ වගේ ඉතිහාසයක් තියෙන කොන්ටිනන්ට් එකක් ඇත්තටම මේක මේ දැන් ඔය මම අර කිව්ව ඉතාලි ගැන වෙනම එපිසෝඩ් එකක් කරමු කියලා ඉතාලි වල බිල්ඩින්ග්ස් තියෙනවා තාම සර්වයිව් වෙලා ඔය රෝමන් ටයිම්ස් වල මේ හදපු බිල්ඩින්ග්ස් ඇත්තටම බලන්න ගොඩක් දේවල් තියෙනවා දැන් ඔය හිස්ටරි එකට කැමති කට්ටියට ඒ පැත්ත තියෙනවා එහෙම නැත්නම් නේචර් වලට කැමති කට්ටියට ඇත්තටම ඔප්ෂන්ස් තියෙනවා ජර්මනි ඇතුළත් කියන්නේ ජර්මනි ඇතුළත් මම හිතන්නේ කාසල්ම තියෙනවා නේද 25000කට ලොකු ප්‍රමාණයක් තියෙනවා ගොඩක් තියෙනවා මේ ඊට පස්සේ මේ ඔය හයිකින් සහ ක්ලයිම්බින් එතකොට වින්ටර් කාලේදී ස්කීම් ඔය කරන්න කැමති කට්ටියට ඇල්ප්ස් වලට යන්න පුළුවන් මේ ඇල්ප්ස් අහු වෙන රටවල් කීපයකටම ජර්මනිය දකුණට ඇල්ප්ස් සෙට් වෙනවා ඊට පස්සේ ඕස්ට්‍රියාවට සෙට් වෙනවා ඉතාලියේ උතුරු ඉතාලියට සෙට් වෙනවා ඩොලොමයිට්ස් කියලා කියන්නේ ඩොලොමයිට්ස් එම හරි ලස්සන පැත්තක් ඒ ඉටාලියන් ඇල්ප්ස් ඊට පස්සේ ඔබ්වියස්ලි ස්විට්සර්ලන්ඩ් වලට ඇල්ප්ස් සෙට් වෙනවා මේ ප්‍රංශයට ඇල්ප්ස් සෙට් වෙනවා මේ ඇත්තටම යුරෝපේ තියෙන උසම කන්ද තියෙන්නේ මේ මම හිතන්නේ බටහිර යුරෝපේ තියෙන උසම කන්ද මේ තියෙන්නේ ප්‍රංශ ඉතාලි බෝඩර් එකේ මවුන්ට් බ්ලාන්ක් කියලා කියන්නේ මොන්ටේ බියන්කෝ කියලා කියන මම හිතන්නේ ඉටාලියන් වලින් මේ ඔයගේ බලන්න නම් ගොඩක් දේවල් තියෙනවා ඉතින් ඇත්තටම මේ යුරෝපියන් නගර හරි ලස්සනයි මේ කියන්නේ සාමාන්‍යයෙන් අර එකම
එකම ඕගනයිසේෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ සිටි සෙන්ටර් එක තියෙනවා, එතන ස්ක්වයර් එකක් තියෙනවා, ටවුන් හෝල් එක තියෙනවා. මේ ලස්සනයි ඉතින්. මේ එනට අර සිටි එක සිටි එකට සහ පැත්තෙන් පැත්තට ඔය පොඩි පොඩි ආකිටෙක්චරල් වේරියේෂන්ස් තියෙනවා. මේ එන්ජොයි කරන්න ගොඩක් දේවල් තියෙනවා ඉතින්. මේ ඒ ගැන ඕනනම් අපිට වෙන වෙලාවක ටික විස්තරාත්මක කතා කරන්න යන්න තියෙන පැති මේ අරගෙන කියලා. මේ තව මොනවද මචං අපිට කතා කරන්න පුළුවන් මෙහි ජීවිතය ගැන? අපි ඇත්තටම අපි අනිවාර්යෙන් කතා කරන දෙයක් නේද මේ ෆුඩ්ස් ගැන. කෑම. ඇත්තටම දැන් ලංකාවේ ඉඳන් ආවට පස්සේ කන්න ජීවත් වෙන්නේ නැති වුණත් කෑම ගැන කතා කරන්න. කෑම ගැන කතා කරන්නම ඕනේ අනිවාර්යෙන්. මොකද ඇත්තටම දැන් අපිට ලංකාවේ ඉඳන් මෙහෙ එද්දී අපිට සමහර කාලවල ලොකු බලාපොරොත්තු තිබ්බා ගොඩාක් වෙනස් විදිහේ කෑම ಜಾති මෙහෙ තියෙයි අපිට එක්ස්පීරියන්ස් ගන්න පුළුවන් කියලා. හැබැයි ටික කාලයක් ගියාට පස්සේ අපි try කරන්නේ ලංකාවේ කෑම හදාගෙන කන්නනේ මෙහෙ ඇවිල්ලා. නේ දැන් සාමාන්‍යයෙන් අපිට නම් පොඩක් කතා කරමු කොහොමද ලංකාවේ يعني අපිට ලේසියෙන් හදා ගන්න පුළුවන්ද මොනවද ඒ දේවල් ගැන පොඩක් කතා කරමු. මේ ලංකාවේ රෙස්ටෝරන්ට්ස් මෙහි තියෙනවා. ලොකු සිටිස් වල නම් සාමාන්‍යයෙන් ඒ කියන්නේ ශ්‍රී ලංකන් රෙස්ටෝරන්ට්ස් කියලාම තියෙනවා. මේ මම ශ්‍රී ලංකන් රෙස්ටෝරන්ට්ස් දැකලා තියෙනවා බර්ලින් වල. ඊට පස්සේ නියුරම්බර්ග් වල තියෙනවා. ෆ්‍රැන්ක්ෆර්ට් වල තියෙනවා කියලා මම අහලා තියෙනවා. ෆ්‍රැන්ක්ෆර්ට් එකක් තියෙනවා. මම ගිහිල්ලා තියෙනවා. මේ බ්‍රේමන් වල එකක් තියෙනවා. හැම්බර්ග් වල තියෙනවා. ඔය ගොඩක් ලොකු සිටිස් වල සාමාන්‍යයෙන් ශ්‍රී ලංකන් රෙස්ටෝරන්ට්ස් තියෙනවා. ඉතින් ඔයාලට ඒවට ගිහලා කන්න පුළුවන්. හැබැයි මම කියන්නේ දැන් ගොඩක් වෙලාවට අපි දැන් මෙහෙ වුණත් දකින්න දැන් නේද එකක් අර ශ්‍රී ලංකන් ෆුඩ්ස් තිබ්බට ඒවා ටිකක් ජර්මනයිස් වෙලා තියෙනනේ. ඔව් පොඩ්ඩක් මේ අර ස්පයිසි ලෙවල් එක හැම ටිකක් අඩුයි. අඩුයිලා තියෙන්නේ. يعني මෙහෙ කට්ටිය ගොඩක් ස්පයිසි කන්න කැමති නැහැ. කන්නත් බෑ ඒගොල්ලන්ට නේ. ඔව් ඒ කියන්නේ මේ ඒගොල්ලෝ හුරුල්ලා තියෙන විදිහ තියෙනවා. ඒගොල්ලෝ ලයිට්ලි සීසන් කරලා කෑම කන්නේ. ඒකින්ද අර ඒගොල්ලන්ට ගැලපෙන්න තමයි ගොඩක් රෙස්ටොරන්ට්ස් සර්ව් කරන්නේ. හැබැයි ඔයාලට ඉල්ලන්න පුළුවන් ඉතින්. ඉල්ලන්න ශ්‍රී ලංකන් ස්පයිසි ලෙවල් එකට දෙන්න කියපුවාම ඇත්තටම ලංකාවේ කුක් කෙනෙක් නම් ඉන්නේ උන් එහෙම හදලා දෙනවා. ඊට පස්සේ ඇත්තටම මේ අපිට ග්‍රොසරීස් ගැන කතා කරොත් ඉතින් අපිට ශ්‍රී ලංකාවේ දැන් අපිට ශ්‍රී ලංකන් ගෙදර හදාගන්න අපි ගෙදර හදාගෙන කනවා නම් එහෙම අපිට ඇත්තටම අවශ්‍ය කරන සියලුම කුළුබරු ටික නම් ගන්න ඒෂියන් ෂොප්ස් තියෙනවා නේ. හැම සිටි එකකම වගේ ඒෂියන් ෂොප් එකක් තියෙනවා. සමහර සිටිස් වල ඇත්තටම මේ ශ්‍රී ලංකන් ෂොප් කියලාම තියෙනවා. ඒ කියන්නේ ශ්‍රී ලංකන් ෂොප් රෙස්ටොරන්ට්ස් නෙමෙයි. ඒ කියන්නේ ශ්‍රී ලංකන් ග්‍රොසරීස් කරන ලංකාවේ බිස්කට් එකේ ඉඳන් තියෙනවා ඒක. ඔව්. සෑමන් ටින් එකේ නම් තියෙනවා. හැම දෙයක්ම වගේ තියෙනවා. නෑ මේ හොඳම උදාහරණේ මේ මෙතන අපේ මේ බ්‍රෙමන් වල තියෙන කුමරන්ස් කියලා මේ ෂොප් එකක් තියෙනවා. දැන් ඇත්තටම ඒකට ලංකාවෙන් එළවලුත් වෙනවා. මතකයි නේද මේ මාළු වෙනවා. ඊට පස්සේ දැන් සමහරක් වෙලාවට මේ මට එක්ස්පීරියන්ස් තියෙනවා මේ ලංකාවට වඩා හොඳට මේ ලංකාවේ අපි දැන් කොළඹදී වැව් මාළු කනකොට ගොඩක් වෙලාවට කොහේ හරි ඈත ඉඳන් එනකොට ෆෝමුලින් ගහලා හරි ඒ වගේ අපිට එක්ස්පීරියන්ස් තියෙනවානේ. මේ මෙහි සමහරක් වෙලාවට මේ වැව් මාළු තියෙනවා ඊට වඩා ෆ්‍රෙෂ්. ඒ කියන්නේ හැබැයි ඇත්තටම කියන්නේ කොස්ට් එක වැඩි. මොකද ඒකේ අනිවාර්යෙන් ඔබ්වියස්ලි මේ කොස්ට් එක වැඩි. හැබැයි අපිට ඒ එක්ස්පීරියන්ස් කියන්නේ අපිට ලංකාවේ විදිහටම කෑම හදාගන්න පුළුවන් මේ එහෙම ඕන ඕනේ නම් හදාගන්න පුළුවන්. කෑම කන්නම ඕනේ නම් හදාගන්න පුළුවන්. ඒ පොසිබිලිටි එක ඇත්තටම තියෙනවා. ඒ ඕන දෙයක් ගන්න පුළුවන් මේ තියෙනවා. සහ රයිස් වර්ගත් තියෙනවා. කියන්නේ ඒෂියන් ෂොප් වල තියෙනවා. එහෙම නැත්නම් නෝමල් සුපර් මාකට් වලත් මෙහි මේ රයිස් හොයාගන්න පුළුවන්. ගොඩක් වෙලාවට හැබැයි ඉතින් බාස්මති නේද? බාස්මති තියෙනවා. එතකොට ඔය ජැස්මින් රයිස් වගේ ඔය තමයි තියෙන්නේ. මේ බාස්මති හොඳයි කියලා කියන්නේ අර මේ ඒකේ ෆැට් කන්ටෙන්ට් එක වැඩි කියලා කිව්වට ඒක මම දන්නේ මම නම් අහලා තියෙනවා මේ බාස්මති හෙල්දි කියලා අනිත් ඒවට වඩා. මේ කොහොම හරි මේ ශ්‍රී ලංකන් ග්‍රොසරි ෂොප්ස් ටිකක් අඩුයි. මේ ඒෂියන් ග්‍රොසරි ෂොප්ස් ගොඩක් තියෙනවා. සාමාන්‍යයෙන් ඒ වගේ ටිකක් ගණන් බඩු මේ මොකද ඉතින් ඔක්කොම ඉන්න එපා මෙහාට. මේ ලෝකලි සෝස් කරගන්න ඕනේ නෙමෙයි. මේ හැබැයි ඉතින් ඔය වගේ ඔය අපිට ඕනේ අරම මේවා ඔක්කොම හොයාගන්න පුළුවන්. මේ ඊට පස්සේ තව එක දෙයක් කරනවා. දැන් අතරම මේ මෙහෙ පොඩ්ඩක් අපිට දැන් අපි
ස්ටඩන් ඩිපාර්ට්මන්ට්ස් වල වගේ ඉන්නවනම් අපිතන ලොකු ප්‍රශ්නයක් තමයි මේ අපේ කෑම වියන්ට අමාරු වෙනේ දමකද මේ අමාරු හේතුව වෙන්නේ මේ ෆය ලාම්ස් කතන්දරේ එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා පරිස්සම් වෙන්න ඕනේ. සමහර කලර ගැන ෆයලාම් එක වදිනවා කියන එක නෝමල් අපේ අපි කෑමක් හදනකොට මොකක් හරි ෆ්‍රයි කරනවා නම් අනිවාර්යෙන් ෆයලාම් එක වදිනවා. ඒක මෙහෙමයි අර සමහර වෙලාවට ඉතින් ඒක සෙන්සිටිවිටි එක අනුව ඩිපෙන්ඩ් වෙනවා නේ. ඒ කියන්නේ සමහරලාට ඔව් ස්ටුඩන්ට් මේ apartments වල ඔය ප්‍රශ්නේ තියෙනවා. කතන්දරයක් තමයි තියෙන්නේ. හරි මේ ඒක මෙහෙමයි ඉතින් අර හීට් එක කන්ට්‍රෝල් කර කර ෂේප් එකේ ෂේප් එක දාගන්න පුළුවන් හොලන්නේ. මේ තව දැන් මෙහෙමයි ලංකාව රෙස්ටොරන්ට්ස් ගැන තිබ්බා ගැන කිව්වනේ ලංකාව රෙස්ටොරන්ට්ස් වල ගොඩක් තියෙනවා මෙහෙ ඉන්දියන් රෙස්ටොරන්ට්ස්. දැන් සාමාන්‍ය අපේ ඉන්දියන් කෑම සෙට් වෙනවනේ. දැන් ඒ කඩවලත් ඔය කොත්තු අරා මේවා මේ දැන් ඔය කේරළ රෙස්ටොරන්ට්ස් වල එහෙම නම් ඔය පිට්ටු ආප් වගේ ඒවා ඔය හැම එකම තියෙනවා. මේ පරාට අරා මේවා. සමහර කෙනෙක් ගොඩක් වෙලාවට මේ සාමාන්‍යයෙන් රයිස් ඒ කියන්නේ අපිට මොන හරි රයිස් එක කන කියන්නේ චිකන් විත් රයිස් ඒ වගේ ඔප්ෂන් බිරියානි ඒ වගේ ඔප්ෂන් නම් ගොඩක් තියෙනවා. ගොඩක් තියෙනවා. ඉන්දියන් කෑම නම් ඕන තරම් තියෙනවා. මේ ඔය ඩෙලිවරි සර්විසස් තියෙනවා මෙහෙ කෑම කියන්නේ ලංකාවේ තියෙන මොනවද මේ Uber Eats එහෙම තියෙනවනේ ලංකාවේ. Uber Eats උත් මෙහෙ තියෙනවා. මෙහෙ තියෙන Uber Eats. හැබැයි මෙහෙ මේ ගොඩක්ම වගේ ෆේමස් මේ ලිෆරැන්ඩෝ නේද? ඔව් කියලා ඇප් එකක් තියෙනවා ඒක. ඔව් ලිෆරැන්ඩෝ වලින් තමයි ගොඩක් වෙලාවට කට්ටිය ඕඩර්ස් දාන්නේ. මේ ඊළඟ ජර්මන් ෆුඩ්ස් ගැන මොකද හිතන්නේ? ජර්මන් ෆුඩ්ස් මෙහෙමයි මම නම් ඇත්තටම try කරලා බලන්න කැමතියි. ඒ කියන්නේ මම දැන් කට්ටියත් එක්ක එහෙම එළියට ගියාම කනවා. මෙහෙ තියෙන ගොඩක් සොසේජස් ජාති සොසේජ් වර්ග එහෙම ගොඩාක් තියෙනවා. මේ එක සත්තුන්ගේ එක අවයව වලින් හදන මේ සොසේජ් ජාති තියෙනවා. ඊට පස්සේ ගොඩක් potato based ඇතරම කියන්නේ මෙහෙ අපි නිකන් කවුරු හරි කෙනෙක් කැමති මොනවද ප්‍රධාන ආහාරය කියලා අල කිව්වත් හරි නේද? ඔව් අල සෑහෙන කියන්නේ හැම එයාලගේ ගොඩක් වෙලාවට තියෙන හැම කෑමකකම අල තියෙනවා. ගොඩක් වෙලාවට දැන් අපි චිකන් බ්‍රෙස්ට් එකක් එක්ක මොකක් හරි ඩිෂ් එකක් තිබ්බොත් එහෙම ඒකයි අලයි. ඔව් ඒ කොමන් අල සර්ව් කරන ගොඩක් කොට. ඒකට මේ තව මේගොල්ලන්ගේ අමුතු කැම තියෙනවා. සාව ක්‍රවුඩ් වගේ සාමාන්‍යයෙන් හොයාගන්නේ නැහැ. මේ එතකොට ගොඩක් වෙලාවට මේ සැලඩ් වලටත් ලොකු තැනක් තියෙනවා. කියන්නේ ගොඩක් වෙලාවට මේගොල්ලෝ සැලඩ් කන්න මේ අනිත් එක තමයි මේගොල්ලන්ගේ පාන් සහ බේකරි කල්චර් එක. ඒක සිරා. මේගොල්ලන්ගේ තියෙනවා පාන් ජාති මන් දන්නේ නැහැ 20ක් 30ක් විතර තියෙනවා. මේ අනිත් එක මෙහෙ මේ හැමතැනම තියෙනවා පොඩි පොඩි බේකරි. ඒවා නිකන් අර හරි ලස්සන ඒ බේකරි එක ඇතුළට ගියාම ඒකේ පාන් ජාති ගොඩාක් තියෙනවා, කේක් ජාති ගොඩාක් තියෙනවා, ඊට පස්සේ එක සෑන්ඩ්විච් ජාති ගොඩක් තියෙනවා. ගොඩක් ඒවා ඒ කියන්නේ ගොඩක් බේකරි තියෙනවා. ඒගොල්ලෝ එතනම හදනවා ඒවා. ඔය පාන් එහෙම එතනම මේ දානවා. මේ හැබැයි මේ මම දැකපු එක දෙයක් තියෙනවා. දැන් අපිට අපේ බේකරියක් එක්කලා සහ අපි හිතමුකෝ බේකරි එකක් එක්කලා අපි කම්පෙයාර් කරද්දී ලොකුම වෙනස මම දකින්නේ දැන් අපි ගොඩක් වෙලාවට try කරන්නේ බනිස් හරි මොන හරි අපි ගන්න සෑන්ඩ්විච් එකක් හරි ගොඩක් රස්නෙන් කන්නනේ. කියන්නේ මෙහෙ ඔක්කොම කෝල්. මෙහෙ මේ බේකරි අයිටම් සාමාන්‍ය කෝල්. සාමාන්‍ය සෑන්ඩ්විච් එකක් උනත් මේ බේකරි එකකින් ගත්තොත් ඒක සීතලට තියෙන්නේ. සාමාන්‍යයෙන් ඒක රත් කරලා කන කල්චර් එකක් මෙහෙ නෑ. මෙහෙ නෑ නේද? මෙහෙ හරිම අඩු දෙයක්. කියන්නේ ඒක හොට් මීල් එකක් විතර ගන්න නෑ. ගන්නේ නෑ නේද? කියන්නේ හැම කියන්නේ හොට් ඩොග් එකක් ගත්තත් ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපිට කියන්නේ හොට් ඩොග්ම නෑ වෙනස් ඒ කියන්නේ ඒකේ මේ සාමාන්‍යයෙන් බේකරිස් වල තියෙන සෑන්ඩ්විචස් එහෙම මේ ඒවා හොට් මීල්ස් නෙමෙයි. මේ බ්‍රෙඩ් ගොඩක් හෙල්දි බ්‍රෙඩ්ස් තියෙනවා. ඒ කියන්නේ හෝල් මේ ග්‍රේන් වලින් හදන බ්‍රෙඩ් ජාති ගොඩාක් තියෙනවා. මේ හෝල් කෝන්. ඔව් ඒක නම් ඇත්තටම මේව නම් try කරලා බලන්න ඕනේ ඉතින් ඒක. මේ ඊට පස්සේ මෙහෙ ඔය තව තියෙනවා මේ කේක්ස් ජාති ගොඩක් තියෙනවා. මෙහෙ අතම concept එකකුත් තියෙනවා මේ cafe and kuchen කියලා කියන්නේ. ඒ කියන්නේ coffee and cake කියලා මෙහෙ කට්ටිය ගිහිල්ලා නිවාඩු වෙලාවට මේ බේකරි එකට ගිහිල්ලා නිකන් සමයකෙන් එළියෙන් ඉඳගෙන මේ කෝපි එකක් එක කේක් කෑල්ලක් මේ ඕඩර් කරලා ඔක ඉතින්
සෑලාවක් කාලා රස විඳින සීන් එක තමයි තියෙන්නේ. ඒනක තමයි දැන් ගොඩක් කලාවට මේ අර අපි කියන්නේ අපි ලංකාවේ කල්චෙක් බලද්දි අපිට සම්පූර්ණ වෙනස් එක්ස්පීරියන්සයක් එක මේ කියන්නේ අපි ගොඩක් කලාවට බඩගින්නක් හැදුනහම අපිට ලංකාවේ යන හැමතැනකම වගේ කඩ තියෙනවනේ එක එක දේවල් කන්න. මෙහෙ එහෙම කල්චර් ගන්න යන්නේ ගොඩක් කලාවට අපි දකින්න හැමතැනම මොකේ කැෆේ තියෙනවා. කැෆේස් තියෙනවා. يعني කැෆේ කල්චර් එක මෙහෙ සෑහෙනම තියෙනවා. විශේෂයෙන්ම සමයකට නේද? සමයකට සහ වින්ටර් එකකට තියෙනවා නේද? වින්ටර් එකේ ඉන්ඩෝ තියෙනවා. වින්ටර් එකේ ඉන්ඩෝ තියෙන්නේ මේ සාමාන්‍ය සමයකේ ඒක කැෆේස් වලත් එහෙම රෙස්ටොරන්ට්ස් වලත් එහෙම. ඒ කියන්නේ සාමාන්‍ය රෙස්ටොරන්ට්ස් තමන්ගේ අවුට්ඩෝර් සෙක්ෂන්ස් ඕපන් කරනවා මේ සමයකේදී. සහ රස්න වෙන්න ගත්ත ගමන් සමහරක් රෙස්ටොරන්ට් කියන්නේ සමහරක් රෙස්ටොරන්ට් තියෙනවා නේද? ඒ කියන්නේ ඒගොල්ලෝ ෆන්ක්ෂන් වෙන්නෙම සමයකට විතරයි. කියන්නේ අවුට්ඩෝර් රෙස්ටොරන්ට්. සමහරක් තියෙනවා ෆන්ක්ෂන් වෙන්නේ කියන්නේ ගොඩක් වෙලාවට වින්ටර් එකේ තමයි ඒගොල්ලන්ගේ මේන් ටාගට් එක. මේගොල්ලන්ගේ තව ඉන්ටරෙස්ටිං ඩිෂස් එකක් තියෙනවා කරි වූස්ට් වගේ. ඒ කියන්නේ මේ ඇත්තටම ලොකු සොසේජ් එකකට ටොමැටෝ බේස්ඩ් මොකක් හරි සෝස් එකක් දාලා ඒකට උඩින් කරි පවුඩර් දානවා. ඒක අපේ කරි පවුඩර් එකම නෙමේ එනට කරි පවුඩර් එකක් තමයි මම කරේ. මේ මම හිතන්නේ ඒක ෆියුෂන් ෆුඩ් එකක් වෙන්න දෙනවාට ඒක ජර්මන් කට්ටිය ගොඩක් කන කෑම වගේ ෆියුෂන් ටයිප් එකේ කෑමක් තියෙනවා සෑහෙන. අනිත් එක මේ ජෝන කියලා මෙහෙ කියන්නේ මේ කෙබාබ් මේ කෙබාබ් රෝල් ඒවා එහෙම ගොඩක් පොපියුලර් හැමතැනම තියෙනවා ඒ කෙබාබ්. ඒක ඇත්තටම මේ එන්නේ ටර්කිෂ් වලින් නේද? ටර්කි වලින් තමයි එන්නේ. කියන්නේ ඒකේ මම හිතන්නේ මේ දැන් අපිට يعني අපේ ටේස්ට් එකට සෙට් වෙන කෑමක් විදිහට අපිට ඕන හිතන්න පුළුවන්. يعني හැමතැනම අපිට ලේසියෙන්ම ගන්න පුළුවන් සහ ස්පයිසි ලෙවල් එක අපිට ඕන විදිහට දාගෙන කන්න පුළුවන් කෑමක්. ඒ කියන්නේ ඩෝනා වලත් තියෙනවා එක එක විදිහේ කෑමක්. ඒ කියන්නේ යාර පොඩි කම්ෆර්ට් ෆුඩ් කට්ටියකුත් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ දැන් මෙහෙ කට්ටියට නිකන් හදිසිය මොනවා හරි කන්න ඕන නහම ඩෝන එකක් කන්න තමයි යන්නේ. මේ එතකොට තව අපිට වෙන රෙස්ටොරන්ට්ස් තියෙන ගොඩක් කලාවට හැම සිටි එකම වගේ චයිනීස් රෙස්ටොරන්ට් කීපයක් තියෙනවා. Chinese food, Vietnamese food, Indian food ගැන අපි කිව්වා. ඊට පස්සේ German food obviously. මම එකපාරක් ගියා Ethiopian restaurant එකකට. මේ ඔය වගේ ඇත්තටම ලොකු වෙරයිටි එකක් තියෙනවා. ඒක තෝරගන්න පුළුවන්. මේ සහ මේ ඉතාලියන් ෆුඩ්ස් ඒක සාමාන්‍යයෙන් මෙහෙ අතරම දැන් මම හිතන්නේ මේ මෙහෙත් නිකන් ගොඩක් කට්ටිය දැන් පීසා පාස්ටා කියන්නේ නිකන් පීසා පාස්ටා දෙකම නිකන් ගොඩක් ෆේමස්. ඉටලියන් රෙස්ටොරන්ට්ස් එකක් ගොඩක් තියෙනවා. මේ එතකොට මෙහෙ මම කියන්නේ කොෆි මේ ලොකු කැෆේ කල්චර් එකක් තියෙනවා කියලා මෙහෙත් කොෆි මේ ඔය ඉටලියන් කොෆි කල්චර් එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් තියෙන්නේ එස්ප්‍රෙසෝ බේස්ඩ් මේ කොෆිස් තමයි තියෙන්නේ. ඒ කියන්නේ cappuccino macchiato ලංකාවට මම හිතන්නේ දැන් තමයි ඉටලියන් මේ espresso based coffee culture එකෙන් නැත්නම් ඉස්සර අපේ එහෙම ඉස්සර අපේ espresso හැකිල්ල නැහැ නේ කවුරුවත්. ඔව් මම දැක්කා මේ කියන්නේ මේ මෑත කාලේදී ලංකාවෙත් දැන් මේ කල්චර් එක පොඩක් තියෙනවා නේද? කියන්නේ සමහර කට්ටිය හදලා තිනවා රෙස්ටොරන්ට් කියන්නේ ගොඩක් වෙලාවට ඒක කැෆේ එකක්. ඒ වගේ තිබ්බේ නෑනේ කලින්. ඉටලියන් කොෆි කල්චර් එක නම් මචං මේ දැන් මම ලංකාවෙන් ආවේ 2016. බැචලර් කළා සිංගප්පූරුවේ 2016 අග වගේ මේ ඒ කාලේ නම් ඔය එස්ප්‍රෙසෝ බේස්ඩ් කොෆි කල්චර් එක ලොකුවට තිබ්බේ නෑ. මේ සමහරට තියෙන්නේ නැති අපිට ප්‍රමාණයකට මට නම් එහෙම ලොකුවට එක්ස්පීරියන්ස් වල නැහැ ඉතින්. මේ ඔව් දැන් මෙහෙත් ඔය ඉටලියන් කොෆි කල්චර් එක තමයි තියෙන්නේ. මේ එතකොට කෑම ගැන ඇත්තටම සමරියක් විදිහට කියන්න තියෙන බය වෙන්න දෙයක් නැහැ කියලා. ඒ කියන්නේ ලංකාවේ කෑම ඕන නම් ලංකාවේ කෑම හදා ගන්න පුළුවන්. ලංකාවේ රෙස්ටොරන්ට්ස් තියෙනවා. මේ ඔව් ඇත්තටම මේ මම සමහර කාට කැල්කියුලේෂන් කරලා බලලා තියෙනවා මේ කියන්නේ අපි සාමාන්‍ය කෑම වේලක් හදාගෙන කනවා නම් ලංකාවට වඩා අඩු මුදලකට අපිට හදා ගන්න පුළුවන්. ඔව් දැන් ඔයා හිතන්නකෝ අපිට චිකන් කිලෝ එකක් ගන්න පුළුවන්. කියන්නේ සාමාන්‍ය අපි රාෆ්ලි ගත්තොත් යූරෝ 3ක් කියනවා. හරිද? ලංකාවේ කියන්නේ රුපියල් 900ක් වගේනේ. ලංකාවේ චිකන් කිලෝ එකක් ගන්න බෑ නේද? 18 අඩුවෙන්නේ.
ඕනේ අනිත් එක මේ සුපර් මාකට්ස් ගැන ටිකක් කියන්න ඕනේ මේ සාමාන්‍යයෙන් සුපර් මාකට්ස් වල ගොඩක් කෑම ලෝකලි සෝස් කරගන්නවා තියෙන්නේ මෙහ සුපර් මාකට් චේන්ස් ගොඩක් තියෙනවා මේ එඩෙකා රේව අල්ඩි ඊට පස්සේ මේ එහෙම අලිඩි එහෙම අනිත් රටවල තියෙනවා ඊට පස්සේ පෙනි නෙටෝ සුපර් මාකට් චේන්ස් ගොඩක් තියෙනවා මේ සාමාන්‍යයෙන් මේ ෆ්‍රෙෂ් එලවලු එතකොට මීට් පෝල්ට්‍රි ප්‍රොඩක්ට්ස් එතකොට ෆෘට්ස් ඔය වගේ දේවල් එහෙම ගොඩක් ඒගොල්ලෝ ලෝකලි සෝස් කරගන්නවා එතකොට ගොඩක් ෆ්‍රෙෂ් කෑම මේ හොයාගන්න පුළුවන් නේ සුපර් මාකට්ස් වල ඔව් අතරම ෆ්‍රෙෂ් කෑම හොයාගන්නත් පුළුවන් අනිත් එක මේ දැන් ඔය අතරම සුපර් මාකට් කියන කතාව කරද්දී අපි දැන් ඔය ප්‍රයිස් කම්පැරිසන් වලත් තියෙනවනේ දැන් රෙවේ වගේ සුපර් මාකට් එකක් ගත්තොත් එහෙම වෙරයිටිස් තියෙනවා සෑහෙන ලොකු ප්‍රමාණයක් හැබැයි සාමාන්‍යයෙන් ප්‍රයිස් කම්පෙයාර් කරද්දී ටිකක් ගණන් වැඩිනේ දැන් උදාහරණයක් විදිහට අපි ලිඩල් පෙනි නෙටෝ වගේ ගත්තොත් එහෙම ගොඩක් කියන්නේ එකම සමහර වෙලාවට එකම ප්‍රොඩක්ට් එකක් ගාන අඩු වෙන වෙලාවල් තියෙනවා ඔව් උදාහරණයක් විදිහට රෙඩ් බුල් එකේ ප්‍රයිස් එක රෙවේ එකේ අනිවාර්යෙන් 1.70ක් වෙනවා බඩන් දන්නේ නැද හැබැයි දැන් ඔය ලිඩල් එකේ තියෙනවා 70 ගණන් වලටත් තියෙනවා ඔව් මෙහෙමයි සුපර් මාකට් චේන්ස් අතර ගණන් වෙනස් මේ ඇත්තටම තව වෙරයිටි එකක් පොඩ්ඩක් වෙනස් මෙහෙ ඇත්තරම මේ බියර් එකක් ගන්න පුළුවන් වතුරු ගන්නට වඩා අඩුවට සමහර කලාවට ඒකත් කියනවා නැත්නම් මේ ජර්මනිය කියන්නේ මම හිතන්නේ ලෝකේ ක්වොලිටිම බියර් හදන රට මේ මෙහි බියර් සම්බන්ධව ගොඩක් මේ රෙගියුලේෂන්ස් උත් තියෙනවා ඇත්තම කෑම ගැන කියන්න බෑ කියන්න මේ බියර් ජාතිත් ගොඩක් තියෙනවා පිල්ස් බියර් කියලා තියෙනවා හෙලර්ස් කියලා තියෙනවා බියර්ස් ගොඩක් තියෙනවා මේ සාමාන්‍යයෙන් මෙහි බියර්ස් වල ඇල්කොහොල් පර්සන්ටේජ් එක තියෙන්නේ 4-5ක් විතර ලංකාවේ වගේ අර මේ 8-9 තියෙන වෙනක් නැහැ මේ එතකොට වයිනුත් පාවිච්චි කරනවා මේ හැබැයි ගොඩක් බියර්ස් තමයි තියෙන්නේ සාමාන්‍යයෙන් සිටි එකකට ටවුන් එකකට ගියාම ඔයාලට හොයාගන්න පුළුවන් ලෝකල් බ්‍රූවරි එක ඒ කියන්නේ ලෝකලි ප්‍රොඩියුස් බියර් හදන තැනින් අරගෙන සාමාන්‍යයෙන් මේ බොන්න පුළුවන් ඉතින් බොන්න පුළුවන් මේ ඊට පස්සේ ගොඩක් ඔය ජර්මනියේ ෆ්‍රෙන්ච් බෝඩර් එකට මේ මම හිතන්නේ නිකන් සවුත් වෙස්ට් වගේ පැත්තට යනකොට ඒ කියන්නේ බාඩන් වුටන්බර්ග් වල නිකන් වෙස්ටර්න් සයිඩ් එකට වගේ යනකොට වයින් කන්සම්ප්ෂන් එක ටිකක් වැඩි වෙනවා මම හිතන්නේ සමහරට ඒකට හේතුවක් වෙන්න ෆ්‍රෙන්ච් ප්‍රංශයේම වයින් පරිවර්තන වැඩිනේ මේ බියර් වලට වඩා ඒනට අනිත් පැතිවල නම් මම දන්න විදිහට බියර් තමයි පොඩ ප්‍රොමිනන්ට් මේ අනිත් එක මේ වින්ටර් එකේ ගොඩක් වෙලාවට බ්ලූ වයින් පාවිච්චි කරනවා නේද ග්ලූ වයින් කියන්නේ ඒක මමත් මෙහෙ තමයි ඉස්සෙල්ලා දැක්කේ කියන්නේ සාමාන්‍ය ග්ලූ වයින් කියන්නේ සාමාන්‍ය වයින් එකට ඒගොල්ලෝ හර්බ්ස් දානවා බ්ලූ වයින්ද ග්ලූ වයින් GLU මේ සාමාන්‍ය වයින් එක අරගෙන ඒකට ඒගොල්ලෝ හර්බ්ස් මික්ස් කරලා මේ හර්බ්ස් කියන්නේ සාමාන්‍යයෙන් තියෙන්නේ මොනවද මේ සිනමන් එතකොට ඔය වගේ හර්බ්ස් ගොඩක් මික්ස් කරලා ඊට පස්සේ ඒගොල්ලෝ ඒක මේ යම් කිසි ටෙම්පරේචර් එකකට රත් කරනවා මම හිතන්නේ 60ක් 70ක් විතර රත් කරලා මේ ඒක වින්ටර් ටයිම් එකේ ස්පෙෂලි එන පොපියුලර් ඩ්‍රින්ක් එකක් මේ දැන් මෙහි තියෙනවා ක්‍රිස්මස් මාකට්ස් හෙනම කියුට් මේ පුළුවන් වුණොත් අපි ළඟ තියෙන වීඩියෝ එකක් පස්සේ දාන්න ක්‍රිස්මස් මාකට් එකක් ගැන මේ ක්‍රිස්මස් මාකට්ස් වල සාමාන්‍යයෙන් තියෙනවා ග්ලූ වයින් ස්ටෝල්ස් මේ ගොඩක් ඒ කියන්නේ අර ක්‍රිස්මස් මාකට් එකේ කරන අර අනිවාර්ය ඒ කියන්නේ ක්‍රිස්මස් මාකට් ඇක්ටිවිටි එකක් තමයි ග්ලූ වයින් එක බොන එක. ඒකේ මේ අතරම මේ නන් ඇල්කොහොලික් වර්ෂන් එකකුත් තියෙනවා නේද මේ කින්ඩර් පුන්ච් කියලා කියන්නේ. කින්ඩර් පුන්ච් කියලා කියන්නේ දැන් ඇල්කොහොල් බොන්න නැත්නම් කින්ඩර් පුන්ච් කියන ඒ වයින් එකේම නන් ඇල්කොහොලික් වර්ෂන් එක. තාම නේද අපි කතා කරන්න තියෙන්නේ. දැන් අපි අර ජොබ්ස් ගැන කලින් කිව්වනේ මචං. මේ දැන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මේ අපි පළවෙනි වීඩියෝ කතා කරේ නේ. පළවෙනි වීඩියෝ කතා කරා. මේ අපි කියමුද මෙහෙ දැන් ටැක්සස් කොහොමද කියලා. මේ දැන් ජොබ් එක පටන් ගත්තාම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට වුණත් ටැක්ස් ගෙවන්න වෙන්න පුළුවන්.
වෙන්න පුළුවන්. ඒකෙන්ද ටැක්සස් ගැන පොඩ්ඩක් කියමු. ලොකුට කියන්න ඕනේ. මේ තියෙනවා ටැක්ස් ක්ලාසස් නේ. ටැක්ස් ක්ලාසස් 1 2 3 4 5 වෙනකම් 5 වෙනකම් තියෙනවා. එහෙම තියෙනවා. මේ සාමාන්‍යයෙන් ඔය ටැක්ස් ක්ලාසස් වල මේ අපි මෙතන ටැක්ස් ඇඩ්වයිස් නෙමෙයි දෙන්නේ. මේ අපි නිකන් අහලා කරලා දන්න එක්ස්පීරියන්ස් එකෙන් කියන්නේ. මේ ඒකෙන්ද මේවා මේ ඇඩ්වයිසර්ස් විදිහට ගන්න එපා. ඔයාලා ටැක්ස් ඇඩ්වයිසර් කෙනෙක්ගෙන් උපදෙස් ගන්න. නේ අපි මේ කියන දේවල් වලට වගේ කියන්නේ. මේ ටැක්ස් ක්ලාසස් තියෙනවා. ඒ ටැක්ස් ක්ලාසස් වලට මේ ටැක්ස් එක්සෙම්ප්ෂන්ස් තියෙනවා. ඒ කියන්නේ මම හිතන්නේ මේ අඩුම එක්සෙප්ෂන් එක තියෙන ටැක්ස් ක්ලාස් එකක් තමයි ටැක්ස් ක්ලාස් 1 කියන්නේ. සාමාන්‍යයෙන් ඔයා මෙහෙ ඇවිල්ලා සිංගල් පර්සන් කෙනෙක් විදිහට රෙජිස්ටර් වුණාම ඔයා වැටෙන ටැක්ස් ක්ලාස් 1 එක නේද? 1 එකට. මේ ඒ 1 එකට අදාළ ටැක්ස් එක්සෙප්ෂන් එකක් තියෙනවා. ඒ එක්සෙප්ෂන් එකෙන් පස්සේ ඔයාගේ ඉන්කම් එකට තමයි ටැක්ස් මේ වදින්නේ. එතකොට දැන් ඔයා මැරි කරනවා කියලා හිතනකො මැරි කරලා ඊට පස්සේ මේ ඔයාගේ මැරේජ් එක රෙජිස්ටර් කරපුවම ඔයාගේ පාර්ට්නර් දෙන්නම සාමාන්‍යයෙන් වෙනවා ටැක්ස් ක්ලාස් 4 එකට. ටැක්ස් ක්ලාස් 4 එකෙත් එක්සෙම්ප්ෂන් එක ඔය ටැක්ස් ක්ලාස් 1 එකට වඩා ලොකු වෙනසක් නැහැ මම දන්නේ විදියට. ඊට පස්සේ ඔයාට දැන් ඔයාට පාර්ට්නර් කෙනෙක් මේ ඉදිරිදී ඔයාගේ සහ පාර්ට්නර්ගේ ඉන්කම් එක අතර ලොකු පරතරයක් තියෙනවා නම් මේ ඔයාට පුළුවන් මේ ඔයාලා එක්කෙනෙක් ටැක්ස් ක්ලාස් 3ට ගිහිල්ලා ටැක්ස් ක්ලාස් 5ට අනිත් එක්කලා යන්න. එතකොට ටැක්ස් ක්ලාස් 3 එක්කනට ලොකු ටැක්ස් එක්සෙම්ප්ෂන් එකක් හම්බ වෙනවා. ටැක්ස් ක්ලාස් 5 එක්කනට එක්සෙම්ප්ෂන් එක අඩුයි. සාමාන්‍යයෙන් අර ඒකේ තියෙනව නේද මේ මැරිඩ් එක්කෙනා නම් කපල් එකම ඉන්නවා නම් ඒ දෙන්නගේ ටැක්ස් ක්ලාස් එකේ සම් එක 8 වෙන්න ඕන කියලා එකක්. ටැක්ස් ක්ලාස් 5 either 4 or 5 3 5 3 මේ මෙහෙමයි තියෙන්නේ. ඔයාලට කැල්කියුලේට් කරලා බලන්න පුළුවන්. ඔයාලා දෙන්නගේම ඉන්කම් එක අරගෙන මේ කාට මොන එක්සෙම්ප්ෂන් එක දැන් ඔප්ෂන් දෙකක් තියෙනවා. ටැක්ස් ක්ලාස් 4 4 ඉන්නත් පුළුවන් 5 3 ඉන්නත් පුළුවන්. ඔයාලා දෙන්නගෙන් කැමති එකකට 3 වලට ගිහලා අනිත් එකට 5 වලට යන්න පුළුවන්. මේ එතකොට ඔයාලට කැල්කියුලේට් කරලා බලන්න පුළුවන් මොන ටැක්ස් ක්ලාස් කම්බිනේෂන් එක එකෙන්ද ඔයාලට වැඩිම net income එකක් හම්බ වෙන්නේ කියලා. අර ඒ විදිහට ටැක්ස් ක්ලාස් එක මේ ඉන්නවා ටැක්ස් ක්ලාස් එක ඩිසයිඩ් කරලා ඊට පස්සේ ඒක ටැක්ස් ඔතොරිටි එකට දැනුම් දුන්නාම මේ ඒගොල්ලෝ ඒක ප්‍රොසෙස් කරනවා. ඒ ටැක්ස් ගෙවන්න වෙන්නේ නැත්තේ මේ ඔයාගේ ග්‍රොස් ඉන්කම් එක අර එක්සෙම්ප්ෂන් ගන්නට වඩා අඩු නම් විතරයි. නැත්තම් ගෙවන්න ඕනේ. ඒත් සාමාන්‍යයෙන් ඒක වෙනස් වෙන්න පුළුවන්. පැයකට ගෙවන ගාන වෙනස් වෙන්න පුළුවන් නේද? ඔව් පැයකට ගෙවන ගාන වෙනස් වෙන්න පුළුවන්. මේ උදාහරණයක් විදිහට අපි තුමු එක්සෙම්ප්ෂන් එක 10000යි කියලා. ඔයාගේ ඉන්කම් එක 10000ට අඩු වෙනවා නම් ඒකට ටැක්ස් එක ගෙවන්න ඕනේ. හැබැයි ඔයාගේ ඉන්කම් එක 11000යි නම් 10000ක් එක්සෙම්ප්ට් වෙනවා ටැක්ස් එකේ. ඉතුරු 1000ට ටැක්ස් එක ගෙවන්න ඕනේ. මේ ටැක්ස් රේට්ස් එහෙමත් වෙනස් වෙනවා. එක එක ෆැක්ටර්ස් මත මේ ඉන්ටර්නෙට් එකේ ගොඩක් කැල්කියුලේෂන්ස් තියෙනවා. මේ ගිහිල්ලා සර්ච් කරලා බලන්න. එනකොට ජෙනරලි ජර්මනි කියන්නේ ටැක්ස් ගෙවන්න ඕන වඩා. ඇත්තටම අර මේ තව අපිට කතා කරන්න පුළුවන් නේද මේ ටැක්ස් රිටර්න් එක ගැන. ඔව් ඒක නෙත් කියමු අපි. මේ අර ජර්මනි කියන්නේ ඇත්තටම ටැක්ස් රේට් එක අඩු රටක් නෙමෙයි. මේ හැබැයි ඉතින් ටැක්ස් ගෙවන එකට බෙනිෆිට්ස් උත් හම්බ වෙනවා කියලා තමයි කියන්න තියෙන්නේ නේද? මේ ටැක්ස් රිටර්න් එක ගැන. මේ දැන් අවුරුද්ද අන්තිමේ ඔයාට පුළුවන් මේ ටැක්ස් ෆයිලින් කරන්න. දැන් එතනදී ඔයාට දැන් මෙහෙමයි. ලීගලි සමහර අය මේ ටැක්ස් ෆයිල් කරන්න අවශ්‍ය නැහැ. මේ සමහර අය ටැක්ස් ෆයිල් කරන්න ඕනේ. මේ again this is not giving legal advice. Do your own research or get a service of a tax consultant. මේ සමහර අය ලීගලිම මේ ටැක්ස් ෆයිල් කරන්න ඕනේ. මේ ටැක්ස් ෆයිල් කරපුවාම ඔයාට පුළුවන් සමහර වියදම් අධ්‍යාපනය සඳහා එතකොට ඔයාගේ වැඩ වලට මේ උන වියදම් කියලා ඩික්ලෙයාර් කරන්න. එතකොට ඒවා ටැක්ස් වලින් එක්සෙම්ප්ට් කරගන්න පුළුවන්. එතකොට ඒ වියදම් වලට අදාළව මේ කපාගත්ත ටැක්ස් එක වඩා අපු දෙනවා. දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ ඔයා
ඔයාට වැඩ කරන්න එනත ඉගෙන ගන්න ඕන හින්දා ඔයා මේ ගන්නවා මොකක් හරි කම්පියුටර් එකක්. හරිද? එතකොට ඒකට ඔයා යුරෝ 1000ක් ගෙවුවා නම් මේ ඒ යුරෝ 1000 ඔයා ටැක්ස් වලින් එක්සෙම්ප්ට් කරගන්න පුළුවන්. දැන් යුරෝ 1000ට මම දන්නේ යුරෝ 150ක් ටැක්ස් එක කැපුණා නම් එතකොට ඔයාට 150 ගන්න පුළුවන්. දැන් ඔයාට යුරෝ 10000ක් හම්බ වෙනවා කියලා හිතන්නකෝ. ඒ යුරෝ 10 දන්නේ අපි ඔයාට යුරෝ 20000ක් හම්බ වෙනවා කියලා හිතන්නකෝ. යුරෝ 20000න් යුරෝ 10000ක් ඔන්න ටැක්ස් එකෙන් එක්සෙම්ප්ට් කොහොමද? හරිද? ඔයා ඒ යුරෝ 10000න් ඔයා 1000ක් වියදම් කරනවා ලැප්ටොප් එකක් ගන්න අධ්‍යාපනයට. හරිද? දැන් සාමාන්‍ය ටැක්ස් රේට් එක අපි හිතමු 30යි කියලා. සාමාන්‍ය ඉන්කම් ටැක්ස් රේට් එක 30යි. මේ ටැක්ස් කියපම ඒකේ කොම්පොනන්ට් ගොඩක් තියෙනවා. සමස්ත වශයෙන් මේ 30 කියලා හිතමුකෝ. මේ එතකොට දැන් ඔයාගේ ඉන්කම් එකෙන් ඔයා 1000ක් වැය කරලා තියෙන ඔයාගේ අධ්‍යාපනය සම්බන්ධ දෙයකට. එතකොට ඒ 1000 ඉන්කම් ටැක්ස් එකෙන් රිලීස් කරනවා. ඕකේ. එතකොට ඒ 1000ට 130ක් කැපුණා නම් ඒ 130 ඔයාට අපු ගත්ත හැකියි. ඔක තමයි මේ ටැක්ස් රිටර්න් එකේ අපු හම්බෙන්නේ. අර වැලියු ඇඩඩ් ටැක්ස් එකක් වගේ එකක් තියෙනවා නම් මේ ඒක අපු ගන්න බෑ. ඔව්. හරි. එතකොට ටැක්ස් ගැන ඒ කියන්නේ සරලව අපි පොඩ්ඩක් විස්තර කිව්වේ. කියන්න තියෙන ඉතින් මෙහෙ ටැක්ස් ගෙවන්න ඕනේ. මේ හැබැයි ටැක්ස් වලට සාමාන්‍ය බෙනිෆිට්ස් හම්බ වෙනවා. මේ එනට අපි කියපු කිසි දෙයක් ටැක්ස් ඇඩ්වයිස් නෙමෙයි. මේ ඔයාලා ප්‍රොෆෙෂනල් ටැක්ස් ඇඩ්වයිස් ටැක්ස් කන්සල්ටන්ට් කෙනෙක්ගෙන් ගන්න එහෙම අවශ්‍යතාවයක් තියෙනවා. හරි. එතකොට මෙහෙ මෙඩිකල් කෙයා ගැන මොනවද කියන්න තියෙන්නේ? මෙඩිකල් කෙයා ගැන ගත්තහම ඇත්තටම දැන් මේ අපි ඇත්තටම පළවෙනි වීඩියෝ එකේ කතා කරන්නේ මේ ඉන්ෂුරන්ස් ගැන. දැන් අපිට පබ්ලික් හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් තියෙනවා නම් ඇත්තටම අපිට ඕනම හොස්පිටල් එකක් ගන්න ඕන කියලා කිව්වනේ. ඒ කියන්නේ ඇවිල්ලා මෙහෙ අපි ගන්න ඕනේ එක රික්වයර්මන්ට් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මම හිතන්නේ දැන් ලංකාවේ වගේ නම් අපිට ඉන්ෂුරන්ස් කාඩ් එකක් තියෙනවා කියලා කියන්නේ අපි බිල් එක පේ කරලා අපි ඒ amount එක ක්ලේම් කරන්න ඕනේ. කියන්නේ මම කියන්නේ කෙලින්ම බිල් එක පේ කරන්න පුළුවන් කාඩුත් ඇති මම හිතන්නේ. හැබැයි වැඩිපුරම තියෙන අර වගේ සෙනාරියෝ එකක්. දැන් මෙහෙදි තියෙන්නේ අපිට අසනීපයක් වුණොත් අපිට යන්න පුළුවන් ෆැමිලි ඩොක්ටර් කෙනෙක් ගාවට. එහෙම නැත්නම් අපිට පුළුවන් හොස්පිටල් එකට යන්න. ඔය ඔප්ෂන් දෙකම තියෙනවා. ඒතකොට අපි මොකට ගියත් අපි පේ කරන්න ඕනේ නැහැ. උදාහරණයක් විදිහට අපේ පේමන්ට් මෙතඩ් එක විදිහට වැඩ කරනවා ඉන්ෂුරන්ස් කාඩ් එක නේද? ගොඩක් වෙලාවට දැන් හොස්පිටල් එකට ගියොත් හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපිට බෙහෙත් ගන්න වුණොත් ඒකේ මිනිමම් පේමන්ට් එකක් අපි කරන්න ඕනේ. ඒ amount එක අපි කියන්නේ ෆාමසි එකකින් අපි බඩු ගන්නවා. ඒක මම පොඩි ගාණක්. ඔව් පොඩි ගාණක්. කියන්නේ යුරෝ 5ක් වගේ පොඩි ගාණක් අපි ගෙවන්න ඕනේ. සමහරක් දේවල් තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඩෙන්ටල්. ඊට පස්සේ ඒ කියන්නේ ඔය ඉන්ෂුරන්ස් එකකින් කවර් වෙන්නේ නැති පොඩි ප්‍රමාණයක් දේවල් ටිකක් තියෙනවා නේද? ඒ කියන්නේ ඩෙන්ටල් තමයි ගොඩක්ම අපි දන්න විදිහට තියෙන්නේ. සහ ස්කින් කෙයාර් වලට ඩෙන්ටල් වලට යම්කිසි ගාණක් කවර් වෙනවා. ඩෙන්ටල් ඇත්තටම මේ කවර් වෙන්නේ නැත්තේ නෑ. මේ ඩෙන්ටල් කවර් වෙනවා. මේ හැබැයි ඒක මං හිතන්නේ කොම්ප්‍රිහෙන්සිව් කවරේජ් එකක් නෙමෙයි. මම හරියටම දන්නේ නැහැ. දැන් මම එකපාරක් මම ක්ලීනින් එකකට ගියා. ඒකදී ෆුල්ම ගාණ කවර් වුණේ නැහැ. මට අතිමුත් ගාණ දෙන්න උනා. මේ හැබැයි ඒකේ අර ඒ කියන්නේ මෙජොරිටි එක මේ කවර් වුණා ඉන්ෂුරන්ස් එකේ. අපි හොස්පිටල් එකේ ඇඩ්මිට් වුණොත් වගේ නම් ඇත්තටම කිසි ප්‍රශ්නයක් නැහැ මේ. කියන්නේ අපි දවස් කොච්චර ප්‍රමාණයක් හිටියත් ඒක කවර් වෙනවා සහ අපිට මේ අප්ෆ්‍රන්ට් ගෙවන්න ඕනේ මේ කිසිම ගාණක් ඒක taken care of by the health insurance නේ. ඇත්තටම මේ මට මතකයි මේ මම එකපාරක් හොස්පිටල් එකේ ඇඩ්මිට් වෙලා ඉන්න වෙලාවක මට කියන්නේ හොස්පිටල් එකෙන් ටැක්සි එකකුත් දාලා දුන්නා. ඒ ටැක්සි එකේ පේමන්ට් එකක් කරේ ඉන්ෂුරන්ස් එකෙන්. අර ඒ වගේ අපිට බෙනිෆිට්ස් තියෙනවා අපිට පබ්ලික් හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් තියෙන එකේ. සහ අපි මම හිතන්නේ අපි කතා කරා කොහොමද පබ්ලික් හෙල්ත් කියන්නේ හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් ගන්න කියන එකනේ. ඇත්තටම මේ ඉන්ෂුරන්ස් එකට මෙහෙ හොඳ කොම්ප්‍රිහෙන්සිව් කවරේජ් එකක් තියෙනවා. ඕනෙක් දෙයකට කවර් කරනවා. මේ අර
ටැක්ස් මනි ඉන් වර්ක් තමයි තින්නේ මේ ගෙවන්න ඕනේ මේ සාමාන්‍යයෙන් මේ හෙල්ත් ඉන්ෂුරන්ස් එකට ගෙවන ගාණත් සාමාන්‍ය විවාහයේදී ටැක්ස් මනි කියලා තමයි කියන්නේ මේ මොකද ඒක අර මැන්ඩේටරිනේ හැමෝම ගෙවන්න බෑ හැමෝම ගෙවන්න ඕනේ මේ ඒනොට ඉතින් ඒකට බෙනිෆිට්ස් ගොඩක් හම්බ වෙනවා මේ ඇත්තටම සාමාන්‍යයෙන් මේ හොස්පිටල්ස් වල නම් ඒ කියන්නේ ඔයාට ඇඩ්මිට් වෙන්න තරමේ මොකක් හරි දෙයක් තියෙනවා නම් එතනින් එහාට නම් සර්විස් එක හොඳටම හොඳයි නේ. ඔව්. හැබැයි ඒ කියන්නේ මෙහෙමයි අපි කතා කරන්න ඕනේ පළවෙනි දේ තමයි දැන් ගොඩක් වෙලාවට ඔයා ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ජර්මනිට එනවා නම්. ඔව්. කියන්නේ ඔයාට හදිසියේ අසනීපයක් වුණොත් කියන්නේ පළවෙනියට ඔයා රෙජිස්ටර් කරගන්න. කියන්නේ අසනීපයක් වෙන්න කලින් ෆැමිලි ඩොක්ටර් කෙනෙක්ව රෙජිස්ටර් කරගන්න එක ගොඩක් වැදගත්. කියන්නේ ගොඩක් වෙලාවට මෙහි අපි ෆැමිලි ඩොක්ටර් කෙනෙක්ව රෙජිස්ටර් කරගත්තට පස්සේ අපි කියන්නේ අපිට ඕන වෙලාවක යන්න පුළුවන්. නැත්තම් එහෙම නැත්තම් අපි අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕනේ ඩොක්ටර් කෙනෙක්ව හම්බ වෙනවා. දැන් උතනදී දෙයක් තියෙනවා. ඔයාලට හරි හදිසි දෙයක් වුණොත් ඉතින් ඔයාලට ඇම්බියුලන්ස් සර්විස් එක. කියන්නේ ඇත්තටම මෙහි තියෙන ගොඩක් වටින සර්විස් එකක් ඇම්බියුලන්ස් සර්විස් එක. ඔයාලට ඕන වෙලාවක ඇම්බියුලන්ස් එකට කෝල් කරන්න පුළුවන්. ඒකෙන් කිසිම ෆී එකක් ගන්න නැහැ. කියන්නේ ඉමර්ජන්සි සිටුේෂන් එකක් නම් අනිවාර්යෙන් ඒගොල්ලෝ එනවා. ඒ වගේම මේ ඔයාලට ඇම්බියුලන්ස් එකේ හොස්පිටල් යන්න පුළුවන්. හැබැයි ඒක ඔයාලට මිස්යූස් කරන්න බෑ. ඒ කියන්නේ ඒගොල්ලෝ ඇත්තටම කෝල් කරලා වෙරිෆයි කරනවා. ඒ කියන්නේ මේක ඔයාට ඇම්බියුලන්ස් එකකම යන්න අවශ්‍යතාවයක් තියෙන ලෙඩක්ද කියන එක යාලා වෙරිෆයි කරනවා. මේ ඒක ඇත්තටම හොඳ පොයින්ට් එකක්. මේ කියන්නේ හොඳ සර්විස් එකක් නේ. මේ ජර්මනි අපිට හම්බෙන. ඊට පස්සේ අනිත් කාරණේ තමයි මේ ඩොක්ටර් කෙනෙක්ට අපොයින්ට්මන්ට් එකක් දාගන්න එක. දැන් උදාහරණයක් විදිහට ඔයාලට ස්පෙෂලිස්ට් කෙනෙක්ට අපොයින්ට්මන්ට් එකක් දාගන්න ඕනේ නම් ඒක නම් සමහරක් වෙලාවට ඔයාට වේටින් පීරියඩ් එකක් ඉන්න වෙන්න පුළුවන්. ස්පෙෂලිස්ට් කෙනෙකුට කෙලින්ම දාන්න පුළුවන් මචං. සාමාන්‍යයෙන් ෆැමිලි ඩොක්ටර් හරහා යන්න ඕනේ නේද? මෙහෙමයි ක්‍රම දෙකක් තියෙනවා. අපිට ෆැමිලි ඩොක්ටර් ගාවට ගිහිල්ලා ෆැමිලි ඩොක්ටර්ට කතා කරොත් ෆැමිලි ඩොක්ටර්ත් අපොයින්ට්මන්ට් එක දාන දෙන වෙලාවල් තියෙනවා. එහෙම නැත්නම් අපිට කෙලින්ම කතා කරන්න පුළුවන් ඉන්ෂුරන්ස් එකට. ඔව්. උදාහරණයක් TK එකට හරි DK එකට හරි. ඒගොල්ලන්ගේ සර්විස් එකක් තියෙනවා. අපිට ඒක හරහත් පුළුවන් ස්පෙෂලිස්ට් කෙනෙක්ව channel කරන්න. සහ හොස්පිටල් එකටත් පුළුවන්. ඒ කියන්නේ සමහරක් වෙලාවට අපි හොස්පිටල් එකට ගියාට පස්සේ හොස්පිටල් එකකිනුත් ඩේට් එකක් දෙනවා. ඒ කියන්නේ මට තියෙන එක්ස්පීරියන්ස් එක අනුව හොස්පිටල් එක හරහා දැම්මොතින් හොස්පිටල් එකෙන් දැම්මොතින් ඒ කියන්නේ හොස්පිටල් එක ඩොක්ටර් කෙනෙක්ට කතා කරලා අපොයින්ට්මන්ට් එකක් රෙඩි කරලා දුන්නොතින් ඒක තමයි ක්වික්ම විදිය. නැත්නම් සමහරක් වෙලාවට අපොයින්ට්මන්ට් එකක් හම්බෙන්න මාස දෙකක් තුනක් යන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒකට මේ දැන් මෙඩිකල් ඉන්ෂුරන්ස් එක තමයි ඇත්තටම මෙහි තියෙන ප්‍රධානම ඉන්ෂුරන්ස් එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මේ තව මොනවද මෙහි තියෙන්න ඕනේ ඉන්ෂුරන්ස්? එහෙම නැත්නම් අර good to have insurance. liability insurance එක. liability insurance එක හරි වැදගත්. හරිම වැදගත් දෙයක්. මොකද ඇත්තටම දැන් මට තියෙන හොඳ එක්ස්පීරියන්ස් එකක්. මම මුලින්ම මේ ජර්මනිට ආවට පස්සේ ප්‍රයිවට් ඩිපාර්ට්මන්ට් එකක හිටියේ. එතකොට මගේ අතින් ෆ්ලෝ එකට ඩැමේජ් එකක් වුණා. මට කියන්නේ කන්ට්‍රෝල් කරගන්න බැරි වෙලා මේ කියන්නේ ගොඩක් හීට් වුණ මේ භාජනයක් වැටුණා මේ ෆ්ලෝ එකට. ඊට පස්සේ ඒක ඩැමේජ් වුණා. මට ඒ ඩැමේජ් එක ගෙවන්න උනා යුරෝ 700ක්. අතරම ඒ වෙලාවේ ලෑන්ඩ්ලෝඩ් ඇහුවේ ඒ කියන්නේ ලයිබිලිටි ඉන්ෂුරන්ස් එකක් තියෙනවද කියලා. දැන් අතරම මට ලයිබිලිටි ඉන්ෂුරන්ස් එකක් ඒ වෙලාවේ තිබ්බනම් මං ඒ 700 ගෙවන්න ඕනේ නැහැ. ඒක මට ක්ලේම් කරන්න පුළුවන් ලයිබිලිටි ඉන්ෂුරන්ස් එක. ඒතකොට ලයිබිලිටි ඉන්ෂුරන්ස් එකක් කියලා කියන්නේ ඇත්තටම අපෙන් කාගේ හරි වෙන කෙනෙක්ට හානියක් වුණොත් සහ වෙන කෙනෙක්ගේ ප්‍රොපර්ටි එකකට උදාහරණයක් විදිහට මගේ අතින් ඔයාගේ ලැප්ටොප් එක කැඩෙනවා වැටිලා. එතකොට මම ඔයාට ගෙවන එක වෙනුවට ඒ ඉන්ෂුරන්ස් එක මට ගෙවනවා. හැබැයි ඒකදී අර මේ සමහරක් දේවල් තියෙනවා කියන්නේ අපි ප්‍රූෆ් කරනවා. ඔයාගේ බිල් එක පෙන්වන්න ඕනේ, ඔයාට ගිය කොස්ට් එක පෙන්වන්න ඕනේ. ඒ ටික ප්‍රූෆ් කරන්න පුළුවන් නම් ඒ amount එක ගන්නවා. ඇත්තටම මේ liability insurance එක කියන්න must have insurance එක ජර්මනියේ නේද? ඔව්. ඒක අපි බයිසිකලයක් පැදගෙන යනකොට කාගේ හරි අපි අතින් හැප්පෙනවා. එතකොට එයාට ඒකට සියලුම සමහරක් වෙලාවට එයා ඩිමාන්ඩ් කරොත් එහෙම මට යුරෝ 1000ක් ඕනේ කියලා එයා අපිට නඩු දැම්මොත් එහෙම අපිට ඒක ගෙවන්න වෙනවා අනිවාර්යෙන් මෙහි. දැන් ඒ වගේ වෙලාවක වුණත් liability insurance එකෙන් ඒ coverage එක ගෙවනවා. මට මතකයි ඒක සිද්ධියක් වුණා මේ අපේ apartment ඉස්සරහම මේ
ගැන ස්ටඩන් කෙනෙක් අතින් බයිසිකලයක් ක්ෂන්ටනවා තව ගෑනු කෙනෙක් ඒ ස්ටන්ට ගෙවන්නවා යුරෝ දෙදස් ගනක් ගැන යාලක තිබිල නෑ ලයිබිටි කොමත ඩිසයිඩන කිය ගවන්නනති කියලා එයාට ඒකට යන පාඩු ගැන එයා ගැන අර දැන් හිතන්නකෝ දැන් ලයිබිල්ටි ඉන්ශෝනස එකක් තිබනං ඇත්තට යාට මේ බයිසිකලේ හදන්න යන ගාන එයාට ප්‍රූෆ් කරන්න උදාහරණයක් විදියට මේ එයාට ගරාජහිරකිල්ල ඒ ගරාජ්‍යක හදන්නගේ බිල්ල එක තමයි ලයිබි ඉන්ශෝසකින් පේ කරන්න හැබැයි දැන් අරවස්ථාව යාලක ලයිබිල්ටි ඉන්ශෝස එක තිබෙන නැති නිසා අරය ඩිමාන් කරන ගාන ගෙවන්නවා එමනත්තන් ඕකැන් මොකද හේතුව දැන් ස්ටන් කෙනෙක් කැමති වෙන්න ෑනේ ලෝ කැන්නේ මෙ නඩුවලට යන්න ඔතන හොඳ පොයින්ට මේ ඇතරම ලීගල් ඉන්ශෝරන්ස කියනක පුළුවන්න තියෙන ඕන එක ඇතරම මේ ස්ටඩන් කාලනං ඇතරම ගොඩක් අවශ්‍ය වෙන ගන්නෑ හැබැයි ජොබ්බක් කන්න පත් අනිවාරෙන් තියෙන හොඳයි තියෙනක හොඳයි ඕනම මේ ප්‍රශ්නයක් පුරුතින් එකන ලීගල්ලට ඉන්ශෝර මෙහ තනියම එකන තනියම ලෝය කෙනෙකොට සෙල්ෆ් පේ කරලා කරගන්න කරන්න ගොඩ වියදන් අධිකයි ඒකද මේ ගැන එක සාමාන්‍යෙන් ගොඩක් ගානක් කන පුළන් ලෝය කෙනෙක් හය කරනවා කියන එක ඇතරම තැන්ව අපි ලයිබිල්ඩ ඉන්ශලසයක් වගේකට ගෙවන්න ඕන යුරෝ 4ක් වගේ මාසකට එහන පොඩි මට ගනම් ලයිබිල්ඩ ඉන්ශෝරන්ස කරම් ගොඩක් කරන්න ඇතරම මෙහ තව ඉන්ශරස් ජති ගොඩක් තිරනේ දෙක හවල් සෝල් ඉන්ශරන්ස මොකද ලයිබිල්ට ඉන්ශරන්සකෙන් ඔයගේ ක්‍රෙන්් කරනවා නම් ලයිබිල්ට ඉන්ශරන්සෙන් කව වෙන්න ඔයාගෙන් වෙන කෙනෙක් ගෙදරට ඩැමෙන්ජ හැබැයි ඔයාට ඔයාගේ ගෙදර බඩු ඉංශෝ කරගන්න එක වෙනම ඉන්ශරන්ස කර තියෙනවා ඊට පස්සේ ඔයාගේ ඉලෙක්ට්‍රොනික් ඩිවයිසස් වලට වෙනම ඉන්ශරන්ස් කරන්න පුළුවන් මොබයිල් ෆෝන් එකට වගේ සාමාන්‍යයෙන් ඒවා පර්චේස් කරද්දී පර්චේස් කරන තැනින් ඉන්ශරන්ස් කරන්න පුළුවන් එහෙම නැත්නම් ඒවට වෙනම ඉන්ශරන්ස් දෙන සර්විසස් උත් ප්‍රොවයිඩර්ස් තියෙනවා ඔයාගේ බයික් එක ඉන්ශරන්ස් කරන්න පුළුවන් මොකද බයිසිකල් තෙෆ්ට් කියන එක බයිසිකල් තෙෆ්ට් is a thing in Germany නේ ඒක ඇත්තටම මේ අපි මෙන්ෂන් කරනම දෙයක් කියනවා බයිසිකලයක් ගන්න නම් අනිවාර්යෙන් හොඳ ලොක්කයකුත් ගන්න හොඳ ලොක්කයකුත් ගන්න සහ ඉන්ශුරන්ස් එකක් ගන්න පුළුවන් බයික් ඉන්ශුරන්ස් තියෙනවා මේ කියන්නේ ඉන්ශුරන්ස් against bike theft මොකද බයික් එක නැති වෙනවා කියන එක සාමාන්‍යයෙන් කොමන් දෙයක් නේ කොමන් දෙයක් මේ ඒකින්ද සමහර වෙලාවට මේ අපි ඉස්සරහට කතා කරමු මේ giveaway concept එක ගැන මෙහෙ තියෙනවා. දැන් සමහරකල් බයික් එක ලොක් කරලා තිබෙන්නේ නැත්නම් සමහරක් කට්ටිය හිතනවා මේක giveaway එකක් කියලා අරගෙන වෙලාවලුත් තියෙනවා. තියෙනවා නේ. මේ ඔහොම තමයි ඉන්ෂුරන්ස් ජාති ගොඩක් තියෙනවා. මේ ඔය වැදගත් ඒවා කීපයක් තමයි අපි කිව්වේ. මේ එතකොට ඊට පස්සේ දැන් මෙහි ඇවිල්ලා ඔයාට ඕන දැන් ඔයාට ඕන බේසික් බඩු ටික ගන්න එපා. ඉලෙක්ට්‍රොනික් බඩුව එතකොට දැන් ඔයා රූම් එකක් ගත්තාම ඒක ෆර්නිෂ් නැත්තම් ෆර්නිචර් මේ අනිත් එක කියන්න ඕනේ ඔයා තැනක් හොයාගත්තී කිචන් එකක් තියෙන තැනක් ගන්න නැත්තම් මෙහෙ සමහරලාට කිචන් එක නැතුව තැන් හම්බ වෙනවා එහෙම වුණොත් නම් මේ කිචන් එක ෆිට කරන්න වෙනවා එහෙම වෙනවා හොයාගන්න එපා කිචන් එකත් එක්ක තැනක් හොයාගන්න මෙහෙමයි පස්සේ කාලේ ඔයා ඉතින් අර ඔයාටම කියලා තැන ඩිසයින් කරගද්දී එහෙම කිචන් එකක් තියෙන තැනක් ඕනේ නැහැ එතකොට ඔයාට කිචන් එක මේ අරගෙන කිචන් එක ෆිට කරන්න පුළුවන් අරකට මේ කිචන් එක එක තැනක් හොයාගන්න මුලින්ම ආපුවම මේ දැන් මෙහෙ අර giveaway concept එක සහ මේ second hand market එකට active නේද ඒ කියන්නේ Tamanට ඕනේ බඩු බාහිර හොයාගන්න මම හිතනවා සෑහෙන්න ඔක use කරනවා නේද සහ use කරලා තියෙනවා සහ ගොඩක් කට්ටියට කියලා තියෙනවා මේ කරන විදිහ ගැන මේ මම කියන්නේ අපි ඇත්තටම giveaway කියන concept එකේදී මේ අපිට giveaway විතරක් නෙමෙයි අපිට second hand market එකට තියෙන හොඳම කියන්නේ platform එක තමයි client සාගන්න එක නේ. ඔව්. කියන්නේ අතරම මේක ඉස්සර තිබ්බේ eBay client සාගන්න කියලා. දැන් client සාගන්න. client සාගන්න. නම වෙනස් කළා. ඔව් දැන් client සාගන්න විතරයි තියෙන්නේ. මේ අතරම මේකේ මේ මම ස්ක්‍රීන් එක ෂෙයා කරලා පෙන්නන්නම්. මේක මේ තියෙන වෙබ්සයිට් එක. මේක ඇතුලේ පාලනයට මේක ඇතුළේ අතරම මේ ඔයාලට මේක හදාගන්න ඊමේල් එක ජර්මන් නම්බර් එකක් ඕනේ. එහෙම තියෙනවා නම් ඔයාට account එකක් හදාගන්න පුළුවන්. account එකක් හදාගෙන ඔයාට බලන්න පුළුවන්. ඔයාට search කරන්නත් පුළුවන්.
එහෙම නැත්තං වාට ෆිල්ටර්ස් තියන මේක උදාහරණයක් විදියට ඇතරම වාලට අවශ්‍ය කරන හැම දෙයක්ම වගේ මේකින් හොයාගන්න පුළුවන් කියන්නේ උදාහරණයක් විදියට ඉලෙක්ට්‍රොනික් අයිටම්ස් සෙකන්ඩ් හෑන්ඩ් ඉලෙක්ට්‍රොනික් අයිටම්ස් එහෙම නැත්තං ෆර්නිචර්ස් සෝෆා කෙදට අවශ්‍ය කරන කියන්නේ වගේ පාට සමහරක් වෙලාවට වගේ සිංගල් ඇපාර්ට්මන්ට් එකට සමහරක් වෙලාවට ඇත්තම මේ අපි අපේ මොකක් හරි ස්පේස් එකකට ෆිට වෙන එක්සැක්ට්ලි ෆිට වෙන දෙයක් ගැන හොයලා හිටියත් අපිට ඒ වගේ දෙයක් වුණත් හොයාගන්න පුළුවන් මේ ලොකු මාකට් එකක් තියෙනවා එච්චරට ඇක්ටිව් මාකට් එකක් තියෙනවා දැන් උදාහරණයක් විදිහට මම පෙන්නන්නම් මේකේ තියෙන ඔප්ෂන් එකක් මේ වර්ෂින්කන් කියලා ඔප්ෂන් එකක් මේක ඇතුළේ තියෙන අතරම ඔක්කොම ෆ්‍රී අයිටම්ස් දැන් මෙතන තියෙනවා ෆ්‍රී giveaway කියන්නේ ඔයාලට ගිහිල්ලා දැන් මේ මෙතන මෙන්ෂන් කරලා තියෙන බෙඩ් එක මේක giveaway item එක ඔයාලට අවශ්‍ය නම් දැන් උදාහරණයක් විදිහට මේ සෝෆා එක මේ දාලා තියෙන giveaway දෙන items කියන්නේ තමන්ට කැමති නම් transportation තමන් දැතරම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට transportation පොඩක් අමාරුයි මේ වගේ දැන් අපි මේ වගේ කබඩ් එකක් අතුනේ හැබැයි මේ වගේ කබඩ් එකක් ඔයාලා ටූල් ටිකක් අරන් ගිහලා ගලවලා වුණත් අරන් යන්න පුළුවන් ඒ කියන්නේ ඔයාලට ෆිට කරගන්න පුළුවන් නම් ඔයාලට අවශ්‍ය නම් ඔයාගේ ඇපාර්ට්මන්ට් එකට එහෙම නැත්නම් ඩ්‍රයිවිං ලයිසන්ස් එකක් තියෙන යාළුවෙක්ට කියලා හරි අරන් යන්න පුළුවන් දැන් මේ හැම දෙයක්ම තියෙනවා ඒ කියන්නේ ඔයාලට සර්ච් කරලා බලන්න සමහරක් වෙලාවට බයිසිකල් එකක් ගන්න උනොත් කියන්නේ අතරම හොඳ බයිසිකල් අඩුවට හොයාගන්න පුළුවන් ලේසියෙන් හොයාගන්න පුළුවන් තැනක් තමයි මේක කියන්නේ අපි බයිසිකල් සර්ච් කරලා බලුවත් එක එක රේන්ජ් වල එක එක විදිහේ බයිසිකල් වාට හොයාගන්න පුළුවන් මේකේ ඇත්තටම මේ කන්සෙප්ට් එකේ තියෙන වාට පුළුවන් ඔයාගේ සිටි එක සිලෙක්ට් කරන්න සහ කොච්චර රේන්ජ් එකකින්ද සර්ච් කරන්න ඕනි කියලා වාට සිලෙක්ට් කරන්න පුළුවන් එතකොට ඒ රේන්ජ් එක ඇතුලේ ඔයාට අවශ්‍ය කරන අයිටම් එක හොයාගන්න පුළුවන් උදාහරණයක් විදිහට ඔයාට ඕනි 5 කිලෝමීටර්ස් ඇතුලේ විතරක් තියෙනවා නම් ඔයාට මේ විදිහට සර්ච් කරගන්න පුළුවන් අතර මේක ගොඩක් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඔයා එනවා නම් ඔයාට ගොඩක් වැදගත් වෙයි සමහරක් වෙලාවට ඔයාට අලුතෙන් ෆර්නිචර් ගන්න අමාරුයි හැබැයි ෆර්නිචර්ස් විතරක් නෙමෙයි මේක ඇත්තටම වාහන එහෙමත් තියෙනවා නේද වාහන වාහන සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ ගොඩක් මේ ගණන් අඩු වෙනවා මොකද දැන් ලංකාවේ නම් වාහනයක් කියන ඇසෙට් එකක් ගන්න මෙහෙ ඒක නේ ටූල් එකක් ඇසෙට් එකකට වඩා ඔව් සාමාන්‍යයෙන් මේ හොඳ 2015 වගේ මිනි කූපරයක් ගන්න පුළුවන් යුරෝ 1000කට වගේ නේද සමහරකට ඊට වඩා ගණන් බයිසිකල් තියෙනවා ඔයාලා පෙන්නති මේ මෙතන මම ෂෙයා කරු බයිසිකල් එකක් තියෙනවා නෝමල් බයිසිකල් එකක් යුරෝ 1300ක් 1380ක් හැබැයි මිනි කූපරයක් ගන්න පුළුවන් යුරෝ 1000කට ඒ කියන්නේ අතරම සෑහෙන අඩුවට වාහනයක් හොයාගත්තා මෙහෙ මෙහෙම වාහනේ මේන්ටේන් කරලා තියාගන්න ඕනේ අර වාහනයක් එක්ක ඇසෝසියේට් වුණ කොස්ට්ස් ටිකක් තියෙනවා අපි ඔය ගැන ටික කතා කරමු අපි වෙනම වීඩියෝ එකක් කරලා ලයිසන්ස් ප්‍රොසෙස් එක ගැන කතා කරන වීඩියෝ එකේදී මේ ඔය ගැන ටික කතා කරමු හරි මේ එතකොට තවත් දැන් ස්ටඩි කරන්න එන කෙනෙකුට වැදගත් වෙන ටොපික් එකක් වෙන්න පුළුවන් දැන් මෙහි ආපුවහම මේ අලුත් ෆෝන් එකක් එහෙම නැත්නම් ලැප්ටොප් එකක් ගන්න එක නේද මේ දැන් මෙහි තියෙනව නේද දැන් මෙහෙමයි අප්ෆ්‍රන්ට් ගෙවන්න නැතුව නිකන් ඉන්ස්ටෝල්මන්ට්ස් වලින් වගේ ගන්න ඔප්ෂන්ස් තියෙනව නේද ඔව් ඇත්තටම මේ මෙහෙමයි අපිට මේන්ලිම මෙහි තියෙනවා ක්ලානා කියලා ඔප්ෂන් එකක් නේ කියන්නේ ක්ලානා කියන එක ගොඩක් වෙබ්සයිට් වල අලෝව් කරන ඔප්ෂන් එකක් ඔයාට හදාගන්න පුළුවන් ක්ලානා account එකක් ඒ ක්ලානා account එකෙන් ඔයාට ඉන්ස්ටෝල්මන්ට් විතර පේමන්ට් කරන්න ගන්න පුළුවන් සහ PayPal උත් මේ ඉන්ස්ටෝල්මන්ට් පේමන්ට් ඔප්ෂන් එක දෙනවා එතකොට ඔයාට PayPal account එකක් තියෙනවා නම් ඒක ඔයා බැංක් එකත් එක්ක බැංක් එකක් එක්කලා වෙරිෆයි කරන්න ඕනේ වෙරිෆයි කරලා තියෙනවා නම් ඔයාට ඉන්ස්ටෝල්මන්ට් ඔප්ෂන් වලට යන්න පුළුවන් එහෙම නැත්නම් ඔයා Apple product එකක් ගන්නවා නම් Apple products වලට නම් මේ Apple website එකෙන් offer කරනවා installment payment option එක. සහ Amazon වලත් installment option පුළුවන්. හැබැයි Amazon වල නම් මම දන්න විදිහට මේ හැමෝටම මේ option එක හම්බෙන්නේ නැහැ. මම හිතන්නේ ඒගොල්ලෝගේ algorithm එකක් තියෙනවා. ඒකෙන් selected කට්ටියට විතරයි installment
ප්‍රොඩක්ට්ස් හම්බෙන්නේ සහ සිලෙක්ටඩ් ප්‍රොඩක්ට් වල විතරයි. විතරනේ. හැම එකටම හම්බෙන්නේ නැහැ. එතකොට සහ තව තියෙන වෙබ්සයිට් එකක් Grover කියලා. ඒකේ ඇත්තටම ඔයාට අයිටම් එකක් ගන්න පුළුවන් ලැප්ටොප් එකක් හෝ ෆෝන් එකක් හෝ මොකක් හරි අයිටම් එකක් ගන්න පුළුවන් ඔයාට රෙන්ට් එකට. හැබැයි උදාහරණයක් විදිහට ඔයා අවුරුද්දකට ලැප්ටොප් එකක් ගත්තද එහෙම ඔයා මාසෙකට යුරෝ 50ක් වගේ ගෙවන්න වෙනවා හැම මාසෙකම. ඔයා අවුරුද්දකට පස්සේ ඔයා ආයේ ඒගොල්ලන් රිටර්න් කරන්න ඕනේ. එහෙම ඔප්ෂන් තියෙනවා. සහ දැන් ඇත්තටම ෆෝන් එකක් ගන්නවා නම් තව ලේසි ක්‍රම දෙකක් තියෙනවා. ඔයාලට ඒක තියාගන්න ඩිසයිඩ් කරන්න බෑද? පුළුවන්. ඒ කියන්නේ ඇත්තටම මේ ඒ අවුරුද්දේ අන්තිමට ඒගොල්ලෝ ඇස්ටිමේෂන් එකක් දෙනවා මෙන්න මේ සම්පූර්ණ ඒ කියන්නේ මේක තමයි දැන් වැලියු එක. වැලියු එක මේ ගාන පේ කරලා තියාගන්න පුළුවන්. තියාගන්න පුළුවන් කියලා. ඇත්තටම මම හිතන්නේ ඒක නම් වර්ත් නැතුව ඇති. කියන්න බෑ ඒක නැතුව ඇති. සහ ඇත්තටම ෆෝන් එකක් ගන්නවා නම් තව ලේසි ක්‍රමයක් තියෙනවා. ඒක තමයි ඔයාට ෆෝන් එකක් ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට iPhone එකක් හෝ Samsung ලේටස්ට් වර්ෂන් එකක ෆෝන් එකක් ගන්න පුළුවන් ISP කියන එකක් කරලා නේද? ඒ කියන්නේ SIM provider කෙනෙක්. ඒක නම් ලංකාවේ මම හිතන ඔප්ෂන් එක තියෙනවා නේද? මේ ලංකාවේ ඉන්ස්ටෝල්මන්ට් වලට නෑ නේද? ලංකාවේ. මම දන්නේ කොහොමද. මෙහෙනම් ඉන්ස්ටෝල්මන්ට්ස් වලට මේ ISP එකකින් ගන්න පුළුවන්. කියන උදාහරණයක් විදිහට අපිට O2 ඊට පස්සේ sim.de එතකොට ෆෝන් එක ලොක්ද මචං? එහෙම ගත්තාම නෑ නේද? නෑ ෆෝන් එක ලොක් නෑ. ඔයාලට ෆෝන් එක හම්බෙනවා. සහ එකම දේ තියෙන්නේ එයාලා ස්පෙસિෆයි කරන පීරියඩ් එකකට අපි කොන්ට්‍රැක්ට් එකක් තියෙනවා ඒගොල්ලොත් එක්කලා. ඒතකොට ඒ කොන්ට්‍රැක්ට් එක ඉවර වෙනකන් අපි ඒගොල්ලන්ගේ SIM එක පාවිච්චි කරනවා. SIM එක පාවිච්චි කරනවා. ෆෝන් එක හැබැයි ඕන SIM එකක් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. සාමාන්‍යයෙන් sim.de වගේ වෙබ්සයිට් වල වාට ගිහිල්ලා ෆෝන් එක සිලෙක්ට් කරන්න පුළුවන්. සහ අඩු ගානකට පැකේජ් එකක් ගන්න පුළුවන් නේ. ඔව්. හරි මේ එතකොට ඇත්තටම අපි සාමාන්‍යයෙන් දැන් මෙහෙ ස්ටඩි කරන්න එන කෙනෙකුට කියන්නේ මාස්ටර් එකක් කරන්න එන කෙනෙකුට සර්වයිව් වෙන්න ඕනේ බේසික් දේවල් ටික ඔක්කොම කතා කරා නේද? ඔව් නේද? ඔව් මේ අපි දැන් ටොපික්ස් ටිකක් තියාගත්තා ඊළඟ එපිසෝඩ් එකේ කතා කරන්න. ඔව්. මේ ඒ කියන්නේ දැන් මුලින්ම ඇවිල්ලා ඔයාට වැදගත් වෙන ටොපික්ස් අපි ඔක්කොම කතා කරා. දැන් අපිට තව කතා කරන්න පුළුවන් මේ ස්ටඩීස් ඉවර වෙලා කොහොමද ජොබ් එකක් හොයාගන්නේ කියලා. මොනවද තියෙන ජොබ් ඔප්ෂන්ස් මේ දැන් ප්‍රධාන වශයෙන් මේ ඉන්ඩස්ට්‍රි එකේ ජොබ් ඔප්ෂන්ස් තියෙනවා, ඇකඩමි එකේ ජොබ් ඔප්ෂන්ස් තියෙනවා. අපිට ඕක ගැන කතා කරන්න පුළුවන්. මේ අතන ඔයාට ඔයාගේම බිස්නස් එක කියන්නේ ස්ටාර්ට් කරන්න ඔපචුනිටිස් තියෙනවා. ඔපචුනිටි එක තියෙනවා. මේ අපි ඒව ගැන කතා කරමු. ඒ ගැන කතා කරමු. මේ දැනට අපිට ඇත්තටම ඕනේ වුණේ මේ ඔයාලා ස්ටඩි කරන්න මේ එන්න හිතන් ඉන්නවා නම් සහ ඇවිල්ලා ඉන්නවා නම් ඔයාලට පොඩි සර්වයිවල් ගයිඩ් එකක් දෙන්න. නේද? මේ අපි හිතනවා අපි ඒ වැඩේ කරා කියලා. මේ ඔයාලා ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඔයාලා කමෙන්ට් විදියට දාන්න. ඔව් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අපි කතා කරමු. අපි ඊළඟ කතා කරන වීඩියෝ එකේදී අපිට ඒකට ඒ ගැන ඩිස්කස් කරන්න පුළුවන්. ඔව්. එහෙනම් අපි අදට සමුගමු නේද? අදට සමුගමු එහෙනම් වීඩියෝ එක ෂෙයා කරන්න. ඔව් ලයික් කරන්න. ලයික් කරන්න. එහෙනම් මචං let's talk next time. Okay.